අපි ඔහුගේ සතිවරේ කතා කරා නැනෝ නැනෝමීටරය ගැන, නැනෝ තාක්ෂණය ගැන, නැනෝ තාක්ෂණයේ භාවිත. අපිට අද කතා කරන්න තියෙන්නේ නැනෝ තාක්ෂණය නිසා අනාගතයේ ඇතිවිය හැකි තත්ත්ව. මේක අවසන් කොටස තමයි අපිට කතා කරන්න තියෙනවා කියලා අපි කිව්වේ. අපි බලමු පොඩ්ඩක් මතක් කරගෙන යන්න. නැනෝ මීටරය කියලා කියන්නේ අපි කිව්වා මීටරෙන් බිලියනෙන් පංගුවක්. Meter dekat bisa minus eknang, bilion dekat kenone, yogi. Ilang erat kata kerami nano, mega dibagi tahan tanah, poin dekat. Me nano taksan edi, bawi takaran, parase, kocera parase ke, dewal de nano taksan edi, bawi takaran. Nanometer dekat, nanometer siap tata parase di tempat darat pilih bantu utamai. Me nano parimana widyawi di nata nano taksan edi, bawi takaran. මේ නැනෝ තාක්ෂණය පිළිබඳ අපි කතා කරා මේකේ පිළිබඳ ලෝකෙට මුලින්ම අදහසක් ඉදිරිපත් කළේ රිචඩ් ෆේමාන් කෙනෙක් යා. ඊට පස්සේ අපි 1974 ජපන් ජාතික මහාචාර්යවරේ නැනෝ තාක්ෂණය කියන මේ නොරියෝ තනිගුච් කෙනෙක් නැනෝ තාක්ෂණය කියන නම ලබා දීලා තියෙනවා. ඊට පස්සේ නැනෝ තාක්ෂණ ඉදිරි ගමන්ට ආචාර්ය කේ ඒ මේ මේ කේ එරික් ඩෙක්ස්ලර් කෙනෙක් වෙන සම්පාදනය කරපු කෘතියක් ඒ තුනක් කියලා අපි කතා කරා නේ. ඊට පස්සේ ස්වාභාවික නැනෝ සංකල්පය ගැන අපි කතා කරා. මේ නැනෝ තාක්ෂණය හා සම්බන්ධ ස්වාභාවික සංසිද්ධි එකක් තමයි නෙළුම් අර නෙළුම් කොළයේ මත ජලය කුණු රැඳෙන්නේ නැහැ නේ. ඒක අපි කතා කරා. ඒකට හේතුව ඒ නැනෝ මේ නෙළුම් පත්‍රය මත ඉටි ස්තරයක් තියෙනවා. ඉතාම ක්‍රමවත් සකස් වෙච්ච ඒ හින්දා ඒ මතට කුණු දූවිලි රැඳෙන්නේ නැහැ නෙළුම් කරන්නේ ජලය රැඳෙන්නේ. ඊට පස්සේ අපි කතා කරා මේ අපේ සෛලවල තියෙන කුඩා ඉන්ද්‍රිකා ගැන. මේ ඒවත් නැනෝ සෛලවල තියෙන කුඩා ඉන්ද්‍රිකා නැනෝ පරිමාණයේ යන්ත්‍ර වගේ හරි ෆයිල් ඇතුළේ තියෙන කුඩා ඉන්ද්‍රිකා නැනෝ පරිමාණයේ තියෙන යන්ත්‍ර වගේ හරියට. ඒ ඉන්ද්‍රිකා වල දැකලා තියෙනවා සෛල මම වීඩියෝ එකක් පෙන්නනවා බලන්න සෛල වල කොටස් නැහැ නේ. කොටයක් බලමුද. සෛල වල කොටස් ගැන වීඩියෝ එකක් මම ඔයාලට පෙන්නලා නැද්ද? මේක පේනව නේද? Cells are the smallest living units of an organism. All cells have three things in common, no matter what type of cell. මේක පේනවද ඇහෙනවද පොඩ්ඩක් කියන්න මට? පේනව නේ? ඔව් සර්. සද්දෙත් ඇහෙනව නේද? ඔව් සර්. හරි මේ තියෙන සෛලයක් එතකොට බලන්න. සෛලයක් මේ මේ ලොකු කරලා තියෙන මේ ඇතුලේ තියෙන මෙන්න මේ කුඩා කොටස් වල තමයි ඉන්ද්‍රිකා කියලා කියන්නේ. පොඩ්ඩක් බලන්න මේක බලලා තියෙනවද දන්නේ නැහැ. All cells have a cell membrane which separates the inside of the cell from its environment. Cytoplasm, which is a jelly-like fluid, and DNA, which is the cell's genetic material. There are two broad categories of cells. The first category is eukaryotic cells. They have organelles, which include the nucleus and other special parts. Eukaryotic cells are more advanced, complex cells, such as those found in plants and animals. Prokaryotic cells
they don't have a nucleus or membrane enclosed organelles. They do have genetic material, but it's not contained within a nucleus. Prokaryotic cells are always one-celled or unicellular organisms, such as bacteria. So what are organelles? Organelle means little organ. Organelles are the specialized parts of a cell that have unique jobs to perform. Let's start with the nucleus, the control center of the cell. The nucleus contains DNA, or genetic material. DNA dictates what the cell is going to do and how it's going to do it. Chromatin is the tangled, spread-out form of DNA found inside the nuclear membrane. When a cell is ready to divide, DNA condenses into structures known as chromosomes. The nucleus also contains a nucleolus, which is a structure where ribosomes are made. After ribosomes leave the nucleus, they will have the important job of synthesizing or making proteins. Outside the nucleus, the ribosomes and the rest of the organelles float around in cytoplasm, which is the jelly-like substance. Ribosomes may wander freely within the cytoplasm or attach to the endoplasmic reticulum, sometimes abbreviated as ER. There are two types of ER. Rough ER has ribosomes attached to it, and smooth ER doesn't have ribosomes attached to it. The endoplasmic reticulum is a membrane-enclosed passageway for transporting materials, such as the proteins synthesized by ribosomes. Proteins and other materials emerge from the endoplasmic reticulum in small vesicles, where the Golgi apparatus, sometimes called the Golgi body, receives them. As proteins move through the Golgi body, they're customized into forms that the cell can use. The Golgi body does this by folding the proteins into usable shapes or adding other materials onto them, such as lipids or carbohydrates. Vacuoles are sac-like structures that store different materials. Here, in this plant cell, the central vacuole stores water. Going back to the animal cell, you will see an organelle called a lysosome. Lysosomes are the garbage collectors that take in damaged or worn out cell parts. They are filled with enzymes that break down this cellular debris. The mitochondria is an organelle that is the powerhouse for both animal and plant cells. During a process called cellular respiration, the mitochondria make ATP molecules that provide the energy for all of the cell's activities. Cells that need more energy have more mitochondria. Meanwhile, the cell maintains its shape through a cytoskeleton. The cytoskeleton includes the thread-like microfilaments, which are made of protein, and microtubules, which are thin, hollow tubes. Some organisms, such as plants, that are photoautotrophic, meaning they capture sunlight for energy, have cells with an organelle called a chloroplast. The chloroplast is where photosynthesis happens. It's green because it has a green pigment called chlorophyll. Plant cells also have a cell wall outside of their cell membranes that shape, support, and protect the plant cell. Animal cells never have a cell wall. There are many other unique structures that only some cells have. Here are just a few. In humans, for example, the respiratory tract is lined with cells that have cilia.
These are microscopic hair-like projections that can move in waves. This feature helps trap inhaled particles in the air and expels them when you cough. Another unique feature in some cells is flagella. Some bacteria have flagella. A flagellum is like a little tail that can help a cell move or propel itself. The only human cell that has a flagellum is a sperm cell. In summary, remember, eukaryotic cells are plant and animal cells with a nucleus and membrane-enclosed organelles, while prokaryotic cells are unicellular organisms without these things. All cells have a cell membrane, cytoplasm, and genetic material. And even though only plant cells have chloroplasts, both plant and animal cells have mitochondria. ස්වාභාවික තනෝ නැනෝ ද්‍රව්‍ය ගැන කිව්වේ ඒකදී අපි කිව්වා මේ මේ ජීවීන්ගේ ශෛලිය තුළ සිදුවන ක්‍රියාවලිය නැනෝ ප්‍රපරිමාණ ඒවා ඒවා විශේෂිත අනුවර්තන වෙලා තියෙන ඉන්ද්‍රික ශෛලිය තුළ තියෙන අපි හිතන්නේ ඉන්ද්‍රික ඒ ඉන්ද්‍රික මේ හරියට නිකන් කුඩා පරිමාණ යාන්ත්‍ර වගේ නේ විවිධ කාර්යයන් කරන ශෛලියට ඊළඟ අපි කතා කරා නැනෝ තාක්ෂණයේ භාවිතය ගැන මේ නැනෝ තාක්ෂණයේදී ඒ ගන්න පදාර්ථය නැනෝ මීටර් 100ට අඩුයිනේ නේ 100ත් අතර ඒකෙදී අර ප්‍රමාණය වෙනස් වෙනකොට ඒ වගේ භෞතික ගුණ වෙනස් වෙනවා කියලා අපි කතා කරා මතක් කරා ඊළඟ නැනෝ ප්‍රමාණය අංශවල අර වර්ගඵලය සහ පරිමා අනුපාතය ඉහළා ගියක් ගන්නවා නේ වර්ග පුෂ්ඨ වර්ගඵලයේ වැඩි අංශ කුඩා වෙන්න ඒ කියන්නේ අංශ එකක් එක කැලක් වෙනකොට ඒක කුඩා කැලි වලට කඩපුවාම ඒකේ උපෘෂ්ඨ වර්ගඵලය වැඩි. ඊළඟ අපි නැනෝ පරිමාණයේ නිරීක්ෂණ සඳහා භාවිතා කරන අන්වීක්ෂ ගැන කතා කරා. වෙන මතකයි මම මතක් කරගෙන යන්නේ නැනෝ තාක්ෂණයේදී භාවිතා කරන අන්වීක්ෂ ගැන කතා කරා තුනක් ගැන මතක තියාගන්න. ඉලෙක්ට්‍රෝන පරමාණුක බල අන්වීක්ෂය මතකයිද ඒවා? අනෙක් එක මොකද්ද? පරිලෝකන උමං අන්වීක්ෂය අනික එක තව එකක් තියෙනවා පරිලෝකන සෝදිසි අන්වීක්ෂය අන්වීක්ෂ තුන භාවිතා කරනවා මේ නැනෝ පරිමාණ නිරීක්ෂණ සඳහා නේ ඊළඟට අපි කතා කරා නැනෝ ද්‍රව්‍ය මේ ගොඩක් අය අපි ගන්න මේ භාවිතා කරනවා කාබන් මූලද්‍රව්‍ය පදනම් කරගත් නැනෝ ද්‍රව්‍ය විභාගයට ආයේ කාබන් මූලද්‍රව්‍ය පදනම් කරගත් නැනෝ ද්‍රව්‍යයක් භාවිතා කරනවා එතනදී අර පාපන්දු ආකාරයේ කාබන් බකීබෝල සහ තුනී තහඩු අපි කියේ ෆුලරින් කියලා ඒ දෙක හඳුන මතක තියාගන්න කාබන් වල ස්වරූප පහක් තියෙනවා කිව්වා මතකයිද කාට හරි කාබන් වල ස්වරූප පහ මතකයිද මොනවාද කියන්න බලන්න දැන් මම කියන්නේ දැන් මතකයිද කියලා බලන්න පුතේ එහෙනම් මතක තියෙන්න ඕන නේ මිනිරන් යමන්ති ගල්ලංගුරු අඟුරු දැල්ලි ඔව් මිනිරන් යමන්ති ගල්ලංගුරු අඟුරු දැල්ලි ඒ කාබන් වල අවස්ථා ස්වරූප පහ එකෙන් අපි කතා කරන්නේ මිනිරන් ගැන මිනිරන් මෙන්න මේ වගේ මිනිරන් වල මේ ව්‍යුහය මෙන්න මේ වගේ මේ තියෙන්නේ දර මිනිරන් දැන් මේ හැම එකක්ම හදලා තියෙන පරමාණු වලින්නේ නේ මිනිරන් නැත්නම් කාබන් වල මේ තියෙන පරමාණු මේ තියෙන කාබන් පරමාණු එකට එකට බැඳිලා තියෙනවා මේ ද්විමාන විදියට බැඳිලා තියෙනවා ත්‍රිමාන විදියට බැඳිලා තමයි දියමන්තිය හැදිලා තියෙන්නේ මිනිරන් වල තියෙන කාබන් පරමාණු ද්විමාන විදියට තමයි හැදිලා තියෙන්නේ ඒක මේ වගේ ලේයර්ස් තියෙනවා අට්ටු අට්ටු එකකට බැඳිලා
දැන් මේ එක තට්ටුවක් අපි කිව්වා මේක ඉස්සෙල්ලාම මේ තට්ටු මේ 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 වෙන් කරන්න හොයාගත්ත ඉස්සෙල්ලාම කවුද ඇන්ඩ්‍රි ගේම් කෙනෙක් කෙනයි කොන්ස්ටන්ටින් කෙනෙක් කෙනයි නේද දෙන්න තමයි මේ මිනරන් වල තියෙන අර ලේයර්ස් වෙන් කරන්න පුළුවන් කියලා හොයාගත්තා. ඒ ලේයර්ස් එකක් නැනෝමීටර 0.5ක් වෙනවා. ඒ ලේයර්ස් එකකට අපි කියනවා ග්‍රැෆීන් කියලා. මතකද? ඒ මිරන් ස්ථානීය ස්තරයකට අපි කියන්නේ ග්‍රැෆීන්. මේ දෙන්නම ග්‍රැෆීන්. මේ ග්‍රැෆීන් රෝල් කරලා හදන්න පුළුවන් හොඳට අහගන්න. ග්‍රැෆීන් වල මතක ඇති. රෝල් කරලා හදන්න පුළුවන් කාබන් නැනෝ නල. මේ දින් ග්‍රැෆීන් රෝල් කරලා හදන්න පුළුවන් කාබන් නැනෝ නල. ඒ අපි කතා කරා. ඊළඟට මේ ෆුලරීන් කියන්නේ. ෆුලරීන් ගැන අපි කතා කරා. දැන් මේ මොනවද කියලා අහුවොත් විභාගයට ලියන්න පුළුවන් වෙනවා. ෆුලරීන් කියන්නේ කාබන් පරමාණු 60ක්. කාබන් පරමාණු. මෙතන පොඩක් මේ බෝල බෝල වගේ තියෙන කළු පාට. ඒතර ෆුලරීන් කියන්නේ කාබන් පරමාණු සරි මේ ෆුලරින් කියන්නේ කාබන් පරමාණු 60ක් විතර එකතු වෙලා හැදිච්ච මෙන්න මේ වගේ ව්‍යුහයක් ෆුලරින් කියන්නේ කාබන් ෆුලරින් පොඩ්ඩක් ඔව් ෆුලරීන් කියලා කියන්නේ මෙන්න මේ වගේ කාබන් පරමාණු 60ක් එකතු වෙලා පාපන්දුක ආකාරයට සකස් කරලා දෙන මෙන්න මේ ව්‍යුහයට තමයි ෆුලරීන් කියලා කියන්නේ. හරි? මෙතන කියන්නේ නැහැ ෆුලරීන් කියලා. මේක හදාගන්නේ නැහැ. අඩුපාඩු ටයිප් සෙටින් අඩුපාඩු තිබ්බත් ඒක හදාගන්න පුළුවන් බලන්න. මේක විස්තම්භය නැනෝමීටර එකක් විතර වෙනවා. හරි ඔන්න ඔය ටික අපි කතා කරා ඊළඟට අපි කතා කරා අර කාබන් වල මේ ඔය අඟුරු නේද සක්‍රීය කාබන් හදන්න ගන්නවා පොල් කටුව අඟුරු දැව අඟුරු ගල් අඟුරු මේ මේ වගේ පොඩි කෑල්ලක් ගත්තොත් ඒකේ තියෙන කුඩා ජීද්‍ර නේ කුඩා සිදුරු ඒවට නෝ ජීද්‍ර කියන්නේ ඒ සිදුරු වලට මේ ජලයේ තියෙන ඔය මේ සුද්‍රාංශු නේ අධිශෝෂණය කරගන්න පුළුවන් එතකොට ජලය පිරිසිදු කරන්න කියලා තියෙන්නේ අඟුරු ගන්න ඕනේ ජලය පිරිසිදු කරන්න ඒ ජලයේ තියෙන කුඩා අපද්‍රව්‍ය මෙන්න මේ මේ අඟුරු වල සිද්ධ කුඩා සිද්ධ්‍ර වලට උරා ගන්නවා එතකොට ජලය පිරිසිදු වෙනවා ඊළඟ අපි කතා කරා නැනෝ තාක්ෂණය යොදා ගන්න ශේෂ්ඨ ගැනනේ වෛද්‍ය විද්‍යාවට යොදා ගන්නවා කෘෂි කර්මය සඳහා යොදා ගන්නවා ඉලෙක්ට්‍රොනික විද්‍යාවට යොදා ගන්නවා බහුවයාවක් නිපදවන්නේ විලවුන් කර්මාන්තයට ආහාර රෙදිපිලි වගේ ඒ වගේ විවිධ ශේෂ්ඨ සඳහා මේ නැනෝ තාක්ෂණය යොදා ගන්නවා මෙන්න මෙතන පොඩ්ඩක් බලන්න මේ නැනෝ මීටර් 1 ඉඳන් 100 1 10 ඊළඟ 100 මෙන්න මේ අතරත මේ ප්‍රමාණය ගැන තමයි නැනෝ තාක්ෂණයදී කතා කරන්නේ එතකොට ජල අණුව බලන්නකො නැනෝ මීටර් කොච්චරද කියලා නේ 0.1 ජල අණුව ජල අණුවක් නැනෝ මීටර් 0.1ක් විතර නේ එතකොට මෙතන මේ ග්ලූකෝස් අණුවක් නැනෝ මීටර් 1ක් විතර නේ ග්ලූකෝස් අණු ග්ලූකෝස් අණුවක් එක සංකීර්ණ අණුවක් නේ ජල අණුවක් ඊට වඩා සංකීර්ණ බව අඩු විස්තර නේ ඉතින් ජල අණුවක් කියන්නේ ඔක්සිජන් පරමාණු අපි ඉගෙන ගත්තා ඔයාල ඉගෙන ගත්තා ඔක්සිජන් පරමාණු එකකුත් හයිඩ්‍රජන් පරමාණු දෙකකුත් H2O කියන්නේ ඒක නේ හයිඩ්‍රජන් පරමාණු දෙක තමයි සුදු පාටින් දාලා තියෙන්නේ රතු පාටින් දාලා තියෙන්නේ ඔක්සිජන් පරමාණු එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ ජලය දැන් ඊළඟ මේ නැනෝ තාක්ෂණයද අපි කතා කරන්නේ අපි කිව්වා නැනෝමීටර එකක් නැනෝමීටර 100ක් තමයි වෛරස් එකක් සාමාන්‍ය නැනෝමීටර 100ක් විතර යනවා ෆුලරීන් මේ තියෙන මේ කාබන් නැනෝ නල නේද මේ අතරනේ තියෙන්නේ නේ ඊට පස්සේ අපි කතා කරා වෛද්‍ය විද්‍යා ශාස්ත්‍රයේ මම එදා ඔයාලට ඔයාලෙන් ඇහුවා මම සාකච්ඡා කරා නේ මේ නැනෝ වෛද්‍ය විද්‍යාවේදී නැනෝ තාක්ෂණය භාවිත කරන ශාස්ත්‍ර වල මතකයි මම ඒකෙන් එක මතක් කරන්න හැබැයි ඒ පාඩම ඒ විභාගයේ දෙකක් තුනක් ලියන්න එන්න පුළුවන් අපි හයක් හතක් විතර කතා කරා එක ශේත්‍රයක් ගැන ප්‍රවාහ ශේත්‍රය ගැන අපි කතා කරා නැනෝ තාක්ෂණය භාවිත කරනවා කියලා නේ ඊට පස්සේ බල ශක්ති උත්පාදනයේ නැනෝ තාක්ෂණය භාවිත කරනවා ඒ වගේම
ඉලෙක්ට්‍රොනික විද්‍යාවේදී ඔය මේ මෙමරි චිප් හදන්නනේ ඔය ඒ වගේම ICT ඉන්ටග්‍රේටඩ් සර්කිට් ට්‍රාන්සිස්ටර් ඒ වගේ ඒවා හදන්න නැනෝ තාක්ෂණය භාවිත කරනවා දැන් පරිගණක ඉතාම කුඩා වෙලා තියෙන්නේ මේවා නැනෝ ප්‍රමාණයට තරම් ඒ කියන්නේ කුඩාවට හදන්න පුළුවන් හින්දා මේ ඉස්සර වල දන්න ඔයාලා ICT කරනවා ඉස්සර TVM එන ලොකුයි නේ පිටිපස්සේ ඒ වගේ ෆ්ලැට් ඒවා තිබ්බේ නැහැ නේ මුල් කාලෙදී එතකොට ටික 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 කුඩා වෙලා දැන් අපේ බඳිනා රොඩ්ලොස්වි මේ ප්‍රමාණයට තරම් කුඩා වෙලා තියෙනවා නේ ඩිජිටල් තිරයක් ඒ වගේ හදන්න පුළුවන් වෙලා තියෙනවා එතකොට මේ විද්‍යාවේදී වුණොත් එක්ක එතකොට ඉතා කුඩා පරිමාණයේ අංශු ක්‍රමවත්ව සකස් කරලා විශාල නිෂ්පාදන දක්වා අරන් යනවා නැනෝ තාක්ෂණයේදී අපි කතා කරා අර ඊට පස්සේ පාරිභෝගික ද්‍රව්‍යනේ ඇඳුම් හදනවා නැනෝ තාක්ෂණය භාවිත කරලා ඒක කුණු රැඳෙන්නේ නැහැ අංශු මේ අතර තියෙන ඉඩවල වීඩියෝ එක පෙන්වුවා අපි. දැන් මතක ඇත්තට මම වීඩියෝ එක කොටස් දා හිටපු නැති අයටත් ඊසත්ටි වීඩියෝ එක කොටස් කොටස් පෙන්වුවා ඒ අදාළ ඒවා ටික වලට. මේ ඊට පස්සේ අපි කතා කරන්නේ නැනෝ තාක්ෂණයේ ප්‍රායෝගික කියන්නේ මේ නැනෝ තාක්ෂණය මේ පාරිභෝගික ද්‍රව්‍ය නිෂ්පාදනයට යොදා ගන්නවා කියන එක ගැන ඔය ටීම් වර්ග හදන්න. ඒ වගේම ඇඳුම් ඒ වගේම තව අපි කතා කරා ජල පිරිපහදු වල සඳහා නැනෝ තාක්ෂණ නැනෝ පෙරහන් යොදා ගන්න පුළුවන් නේ ඒ වගේ දිගුකල් පවතින උපකරණ නැත්නම් දැන් නිෂ්පාදන කරන්න පුළුවන් නැනෝ තාක්ෂණයේ භාවිතය ඔන්න ඔය ටික තමයි අපි අවසානයේ කතා කරේ ඒ ටික මම හිතන්නේ පැහැදිලි ඇති ඒවා දැන් මේ සතියේ ඒ සතිය උගන්නේ කැ සතිය හොඳට බලන්න පාඩම මුල ඉඳන්ම බලන්න. එතකොට ඒක නැත්තම් ආය මේ පාඩම ඉවර වෙනකන් හිටියොත් බලන්න ආය අමතක වෙනවා. හරි එහෙනම් අපි අද ටික කතා කරමු. අද ටික කියන්නේ අවසන් කොටස තමයි තියෙන්නේ. මම කිව්වා මේ පාඩම අද ඉවර කරන්න පුළුවන්. ඉතර වෙලා යන්නේ. ඊට පස්සේ අපි පේපර් එකක් ප්‍රෝ පේපර් දෙකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නේද? අර පේපර්ස් පිට කතා කරනවානේ. නේද? හරි එහෙනම් බලමු නැනෝ තාක්ෂණය නිසා අනාගතයේ ඇතිවිය හැකි තත්ත්ව ඔයාලා මේක මුකුත් ලියන්න දෙයක් නැහැ මම ඔක්කොම ලියලා තියෙනවා අහගෙන ඉන්න තමයි තියෙන්නේ අහගෙන ඉන්න නැනෝ තාක්ෂණය නිසා අනාගතයේ ඇතිවිය හැකි තත්ත්ව මේ නැනෝ තාක්ෂණයේ දැන් ඕනම එකක හිතකර දේවල් වගේම හිතකර ප්‍රතිඵල වගේම අහිතකර ප්‍රතිඵලත් තියෙනවා අපි කියන ඕනම එකක වාසිත් තියෙනවා වගේම අවාසිත් තියෙනවා නේද ඒ වාසි ඉතින් අවාසි අඩු වෙන ඒවා තමයි හොඳ නේද හැම එකම වාසි අවාසි තියෙනවා. එතකොට එහෙනම් නැනෝ තාක්ෂණයේදීත් අර වාසි වගේම ඒ වගේ අවාසි නැත්නම් අහිතකර ප්‍රතිඵලත් තියෙනවා. මොනවාද ඒ? එකක් තමයි නැනෝ තාක්ෂණයට යොදාගන්නේ කුඩා පරිමාණයේ අංශුනේ. ඒව පරිසරයට එකතු වෙනවා. ඒව ජලයට එකතු වුණොත් මොකද වෙන්නේ? අපි බලනවා. අපි ජලයත් එක්ක ඒතකොට ඒක නැනෝ ප්‍රමාණයේ අංශු පෙරෙන්නේ නැහැ සමහර ඒවා නේ. ඒක මොකද වෙන්නේ? දැන් අපිට මේ නැනෝ පෙරහන් භාවිත කරන්නේ නැහැ නේද? දවෝනේ නේව පරිසරයට එකතු වුණත් අපි ජලයත් එක්ක මොකද ඉන්නේ අපි අර වකුගඩු අපේ දැන් අපි මේ ජලය පෙරන්නේ මොනවාගෙන්ද වකුගඩු වලින් මුක්ක වලින් වලහර ඇති වකුගඩු වලින් ඒකට ඒකේ තියෙන අපද්‍රව්‍ය පෙරෙනවා ඒකට පෙරෙනවා කියන්නේ ඒවා මේ වකුගඩු වල රැඳෙනවා වකුගඩු වල තියෙනවා මේ පෙරෙන කොටස අපි කියන උක්කාණු කියනවා ඔයාලා ඉගෙන ගන්න ඉස්සරහ ලොකු පන්තියලදී 10 11 මේ තියෙනවා මේ මුත්‍ර පද්ධතියකට අපි බහිස්ථානී පද්ධතියකට කතා කරනවා එතකොට එතනදී ජලය මේ අර අපද්‍රව්‍යයක් පෙරෙනවා අර දුර එතකොට අර මොකද ඉන්නේ අර කුඩා අංශු පෙරිලා ඒ වගේ ඒක රැඳෙනවා එතකොට මොකද වෙන්නේ ඒ වගේ බ්ලොක් වෙනවා ඊට පස්සේ ඒවා ඊට පස්සේ මේ ඊට පස්සේ මේ මුක්කාණු වලින් පෙරන්න බැරි තත්ත්වයට යනවා එතකොට මොකද වෙන්නේ වකුගඩුවක් ක්‍රිය වෙනවා වකුගඩු රෝගය ඇති වෙනවා එහෙනම් ඔන්න අපි කතා කරන්නේ මේ නැනෝ තාක්ෂණයේ අහිතකර ප්‍රතිඵල එකක් තමයි විභාගයට හය වෙන එකක් තමයි මේ ඒ පරිසරයේ නැනෝ තාක්ෂණය යොදා ගන්න නැනෝ පරිමාණයේ අංශු පරිසරයට එකතු වෙලා ජලයට එකතු වෙලා නේ වාතයට ජලයට පසට එකතු වෙමින් අපි කියනවා මේ නැනෝ දූෂණය කියලා. ඒකට කියනවා පරිසර දූෂණය නේ කියන්නේ නැනෝ දූෂණය කියලා කියන නැනෝ අංශු පරිසරයට එකතු වෙන්නේ. එතකොට මොකද වෙන්නේ? එතකොට මොකද වෙන්නේ? අර මිනිස්සුන්ගේ සත්තුන්ගේ සිරුරතුර අර නැනෝ ප්‍රමාණයේ අංශු එකතු වීමෙන්ද සෞඛ්‍ය ගැටලුව තියෙනවා. මේ මොනවාද සෞඛ්‍ය ගැටලු ඇති වෙන්නේ මංගල වර වකුගඩු පෙරණ එක පෙරණ ඒ වකුගඩු වල මුක්කාණු වල රැඳිලා එතකොට මුක්ක වකුගඩු අක්‍රිය වෙන්න පුළුවන්.
ඒ වගේම තව මේ නැනෝ පරිමාණයේ උපාංගනේ පොඩි කැමරානේ ඒ වගේම මේ ඒ වගේ හින්දා නැනෝ මේ කියන්නේ සෝරි මේ සමාජ විෂම විෂමාචාරය ඉහළ යන්න පුළුවන් අර නැනෝ ප්‍රමාණයේ උපාංග සුලභ වීම හින්දානේ සමාජ විෂමාචාර ඉහළ යන්න පුළුවන් ඒ වගේම නැනෝ ප්‍රමාණයේ දැන් දැන් පෑනකට වඩා පොඩි තුවක්කුව හදලා තියෙනවා ඔයාලා දන්නවද දන්නේ එතකොට ඒක මොකද කරන්න පුළුවන් වයන්න බෑනේ වෙල් තිබ්බද කියලා සාන්න බෑ සාක්කේ හොරෙන් මස්යෙන් වෙල් තියලා නේ ඊටත් වඩා කුඩා අවියායුධ හදනවා දැන් එහෙනම් මේ නැනෝ ප්‍රමාණයේ රසායනික හෝ ජෛව යුදාවි නිපද වීම ඒක අනාගතයේ තව බහුල වෙනවා එතකොට මේ නැනෝ තාක්ෂණය එතකොට ඒකත් මේ නැනෝ තාක්ෂණයේ අහිතකර තත්වයක් නේ ඒකින් මිනිස්සු විශාල ප්‍රමාණයක් මරන්න පුළුවන් නේ මැරෙන්න මරන්න පුළුවන් එහෙනම් දැන් ඔන්න ඔය වගේ ගැටලු දිනන නැනෝ තාක්ෂණය. හොඳට අහගන්න විභාගයට ඔය ඇහුවොත් ලියන්න ඕන වහනවා. නැනෝ තාක්ෂණයේ අහිතකර ප්‍රතිඵල මොනවාද? නේද? ඔය දැන් අපි කතා කරපො. නැනෝ මේ නැනෝ පරිමාණයේ අංශු පරිසරයට එකතු වීම හින්දා පරිසර දූෂණය වෙන්න පුළුවන්. ඒ පරිසර දූෂණය වීමෙන් ඒවා ඒ නැනෝ ප්‍රමාණය අංශු මේ නැනෝ ප්‍රමාණය අංශු මිනිසුන්ගේ සහ සත්තුන්ගේ ශරීර තුළ එකතු වීමෙන් සෞඛ්‍ය ගැටලුවක් වෙන්න පුළුවන්. නැනෝ පරිමාණ උපාංග සුළු බිවීමෙන්ද සමාජ විෂමාචාරය ඉහළ යන්න පුළුවන්. නැනෝ ප්‍රමාණයේ රසායනික ද්‍රව්‍ය යුද්ධ මේ ජෛව යුද්ධාවි මේ ඒවාින්ද විනාශකාරී ප්‍රතිඵල ඇති වෙන්න පුළුවන්. දැන් එහෙනම් ඊට පස්සේ අපි කතා කරනවා නැනෝ තාක්ෂණය මගින් ඇතිවෙන්නේ රහිතකර බලපෑම් අවම කරගන්නත් මොනවාද කරන්නේ. එහෙනම් මේකේ තියෙන අවාසි අවම කරගන්න නැතිව කරන්න බෑ අපිට. ඔය ලක්කන්න බෑනේ. නේද එහෙනම් නැනෝ තාක්ෂණය මගින් ඇතිවිය හැකි මේ බලපෑම් අවම කිරීම පිණිස අපිට විවිධ ක්‍රියාමාර්ග යෝජනා කරන්න පුළුවන් මොනවාද මේ එකක් තමයි මේ අර දහනයේදී නිපද වෙන අහිතකර වායු අපිට මේ නැනෝ ප්‍රමාණය පෙරහන් භාවිතා කරලා ඒ අහිතකර වායු වල තියෙන දූෂක ඉවත් කරන්න පුළුවන් නැනෝ ප්‍රමාණය වෙන්නේ පරිමාණ මේ පෙරහන වලින් පෙරලා ඒ වගේම නැනෝ පරිමාණයේ අංශු භාවිතයෙන් පරිසරයේ ඇති ආසනික වගේ ස්වභාව මේ ඇති ස්වාභාවික දූෂක ඉවත් කරන්න පුළුවන් නැනෝ ප්‍රමාණයේ අංශු භාවිතා කරලා අර පරිසරයේ තියෙන ආසනික කියන්නේ ලෝහයක් ඒක බැර ලෝහයක් ඒක ඔය මේ පොහොර සමහර රසායනික පොහොර එක්ක ආසනික තියෙනවා ඒ ආසනික අපේ වකුගඩු වල නැත්නම් අපේ මේ ජලයත් එක්ක අපේ ශරීරයට එකතු වෙන්න පුළුවන් ඒවා පිළිකා එතකොට පහුගඩු රෝග වගේ තත්ත්වවලට හේතු වෙන්න පුළුවන් මේ ආසනික මතක තියාගන්න ආසනික විතරක් නෙමෙයි තවත් බරලෝහ කීපයක් තියෙනවා ඒවා පරිසර ඒවා බරලෝහ කියලා කියනවා සාපේක්ෂ අනුකස්කන්ධය කියලා එකක් තියෙනවා ඒක වැඩි බරයි බර කියලා කියන්නේ බරයි කියන අදහස වගේ එතකොට මේවා පරිසරයෙන් මේ ආසනික වගේ තියෙන බරලෝහ පරිසරයට එකතු වෙන එක වළක්වන්න පුළුවන් මේ නැනෝ අංශු භාවිතය ඒ වගේම අහිතකර වායු වලට සංවේදී වන අහිතකර වායු පරිසරයට එකතු වෙන අහිතකර වායු මොනවාද කාබන් මොනොක්සයිඩ් නේ නයිට්‍රික් ඔක්සයිඩ් එතකොට සමහර ක්ලෝරෝ කාබන් CFC කියලා කියන්නේ ඒ වගේ අහිතකර වායු මේ ඒ අහිතකර වායු වල නැනෝ සංවේදක භාවිතා කරලා ඒ වායු ඉවත් කරන්න පුළුවන් ඒ වගේම මේ දැන් අපි අර නැනෝ තාක්ෂණයේ අහිතකර භාවිත වළක්වන්නනේ ඒකට නීති කියන්න පුළුවන් නේ නැනෝ තාක්ෂණයේ වැරදි ලෙස භාවිත කරන අයට නීති ගැනලා ඒකට නීති යමකට පමනලා ඒකත් නඩුවම් කරන්න පුළුවන් නේ එහෙනම් නැනෝ තාක්ෂණයේ වැරදි ලෙස භාවිත කිරීම වැළැක්වීම සඳහා නව නීති අනපනත් පැනවීම මගේ නීතිමය රැකවරණයක් සලස්වන්න පුළුවන් එතකොට නැනෝ තාක්ෂණයේ ලෝකේ ගොඩක් රටවල් භාවිත කරනවා අපේ රටේ තියෙනවා නැනෝ තාක්ෂණය හාහි භාවිත පිළිබඳ තොරතුරු මේ තියෙන ආයතනයක් ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනය. ඒතර අපිට ඔයාලට ඕන නම් මේ පෙළපොතේ එක් ටෙලිෆෝන් නම්බරේ දාලා තියෙනවා. නේ ශ්‍රී ලංකාවේ නැනෝ තාක්ෂණය පිළිබඳ තොරතුරු තියෙන ආයතනය. මොකද ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනය. ඒක ටෙලිෆෝන් නම්බරයක් දාලා දෙනවා පෙළපොතේ තියෙන කොටක් බලන්න. ඔයාලට ඕන නම් එකෙන් කතා කරලා තොරතුරු ගන්න පුළුවන් බලන්න යන්න පුළුවන් මේ දවස්වල නම් බැරි ඉන්නේ කොවිඩ් එකෙන් බලන්න යන්න පුළුවන්
එතකොට මේ තියෙන්නේ ආයතන. මේක ෆොටෝ එකක් මම දාලා දෙනවා ටියුට් එකට. පෙළපතේ තියෙනවා ඒ වගේ ටියුට් එකක්. ඒක මේකේ ඒවා ඒ සම්බන්ධව පරිශන නේ. ඒවා අපේ රටට කොහොමද භාවිතා කරන්න පුළුවන්. ඒ කියන එක පිළිබඳව කතා කරනවා. එහෙනම් නැනෝ තාක්ෂණය හා එහි භාවිත පිළිබඳ තොරතුරු මේ ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනය මගින් ලබා ගන්න පුළුවන්. අපි ලංකාවේ තියෙන තොරතුරු ගන්න තියෙන්නේ මේ නැත්නම් ඔයාලට ඉන්ටර්නෙට් පාවිච්චි කරනකොට බලන්න පුළුවන් නැනෝ තාක්ෂණය භාවිත කරලා මොනවද කරලා තියෙන්නේ. YouTube වල වීඩියෝ විවිධ වීඩියෝ තියෙනවා නැනෝ ටෙක්නොලොජි කියලා ගන්නකො. එතකොට මේ නැනෝ ටෙක්නොලොජි වලින් කරන විවිධ නිෂ්පාදන ලෝකේ ඒ වගේ ඒ තොරතුරු ගන්න පුළුවන්. ඒ ඒ වල වැඩි දුරව නම් විතරයි වල විභාගයට අවශ්‍ය දැනුම මේ මේ පාඩම කියවීමෙන් ඔයාට ලබා ගන්න පුළුවන්. විභාගය සඳහා විතරක් නෙවෙයි නේද අපි ඉගෙන ගන්න. විභාගය ලියන විතර ඉගෙන ගන්නවා. ඒකේ අපිට ප්‍රයෝජනක් තියෙනවා නේ. වෙන ප්‍රයෝජනක් තියෙනවා නේ අපිට. ප්‍රායෝගිකව මේ දැනුම අපි විද්‍යා දැනුම පාවිච්චි කරන්න අපිට අවශ්‍ය. අපි කියන්නේ අවශ්‍ය වෙන අවස්ථා එනවා. ඉතින් ඒ සඳහා නේ වෛද්‍ය විද්‍යාව, ඉංජිනේරු විද්‍යාව, මේ ඉංජිනේරු තාක්ෂණ වගේ දේවල් වල මේ විද්‍යාව ගොඩක් ප්‍රායෝගිකව භාවිත කරනවා. ඊට අමතරව අපි අපේ ගෙදර තියෙන උපකරණ තිබෙන්නේ. හරි මම ඒ මේ අපි කතා කරේ ඔය එතකොට නැනෝ තාක්ෂණය ගැන. ඉතින් ඔයච්චරයි ඔය පාඩමේ තියෙන අරට. ඔය ටික තේරුණාද? නෑ අපි දැන් අවසාන කතා කරේ නැනෝ තාක්ෂණ නිසා අනාගතයේ ඇතිවිය හැකි තත්ත්වය. නැනෝ තාක්ෂණයේ අහිතකර ප්‍රතිඵල සහ ඒව වළක්වා ගන්න අපිට මොනවද කරන්න පුළුවන් කියන එක තමයි කතා කරේ. ඒ වගේම අපි කියවන නැනෝ තාක්ෂණයේ භාවිතා පිළිබඳ තොරතුරු අපිට ගන්න පුළුවන් ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනයේ මං. ඔය ටික තමයි අපි අවසාන වශයෙන් මේ පාඩමේ අවසන් කොටස. ඒත් එක්කම මේ පාඩම අවසන් වෙනවා. මේ පාඩමේ ප්‍රධාන කොටස් හතරක් අපි කතා කරා. මොනවාද ඒ කොටස් හතර? එකක් නැනෝමීටරය. නැනෝමීටර කියන්නේ මොකක්ද කියන එක අහනවා විභාගෙට. මීටරයකින් බිලියනෙන් පංගුවක්. නැත්නම් 10^9 බලයක් මීටර. හරි. ඊළඟට නැනෝ තාක්ෂණය ගැන මොකක්ද කියලා අපි කතා කරා. නැනෝ තාක්ෂණය සඳහා මේක අහනවා විභාගෙට. බොහෝ විට නැනෝ තාක්ෂණය සඳහා යොදාගන්න මීටර එකක් සරි නැනෝමීටර එකක් නැනෝමීටර 100 අතර පරාසයේ තියෙන පදාර්ථ තමයි නැනෝ තාක්ෂණයේ භාවිත කරන්නේ. ඊළඟ අපි කතා කරා නැනෝ තාක්ෂණයේ භාවිත නේ වෛද්‍ය විද්‍යා ශාස්ත්‍රයේ සඳහන් නැනෝ තාක්ෂණයේ භාවිත කරනවා. එතකොට ඒ වගේම ප්‍රවාහන ශාස්ත්‍රයේ සඳහන් නැනෝ තාක්ෂණයේ භාවිත කරනවා. ඉලෙක්ට්‍රොනික විද්‍යාව සඳහන් නැනෝ තාක්ෂණයේ භාවිත කරනවා. පාරිභෝගික ද්‍රව්‍ය නිපදවන නැනෝ තාක්ෂණයේ භාවිත කරනවා නේ. ඒ වගේ නැනෝ තාක්ෂණයේ භාවිත කතා කරා. අපි අද අවසන් වශයෙන් කතා කරේ නැනෝ තාක්ෂණය නිසා අනාගතයේ ඇතිවිය හැකි තත්ත්වය. ඒ කියන්නේ නැනෝ තාක්ෂණයේ අහිතකර තත්ත්ව. ඒ වළක්වා ගන්න අපිට මොනවද කරන්න පුළුවන්? යම් ප්‍රමාණයක කරුණු ඉගෙන ගත්තා. ඒ වගේම නැනෝ තාක්ෂණයේ පිළිබඳ තොරතුරු ගන්න පුළුවන් ශ්‍රී ලංකාවේ ආයතනය මොකද්ද? නැනෝ ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනය. ඉතින් ඒ තොරතුරු තමයි මේ පාඩමේ අපි ඉගෙන ගත්තේ. ඒ පාඩම එතනින් අවසන් වෙනවා. තේරුණාද මොනවා හරි මේක අහන්න දෙයක් තියෙනවා නම් අහන්න පුළුවන්. කාටයි ප්‍රශ්නයක් තියෙනවා අහන්න? නැත්තම් තේරුණාද? නිමාය තේරුණාද? තේරුණා සර්. ප්‍රසන්නය? තේරුණා සර්. තේරුණා සර්. මේ තෝෂ ඉන්නව නේද? තේරුණාද? ඔයා පස්සේ නේද ආවේ ටිකක් පරක් වුණාද? දිල්ෂාන් තේරුණාද? තේරුණා සර්. මේකේ දැන් මේ ටියුට් එක හැමෝම print out අරගෙන ඒක සම්පූර්ණ කරගෙන තියෙන්නේ 16 වෙනි මේ නැනෝ තාක්ෂණ. ටියුට් නැති අය ඉන්නවනම් මට පොඩ්ඩක් කියන්න. තාම ටියුට් print out ගන්න. හරි ටියුට් print out ගන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවද? දිල්ෂාන් ගත්තද මේකේ print out එක? ඔව් සර්. අනික අයත් ගත්තනේ දිශානේ නුවන්නේ. මේක print out ගත්තද? මේ පාඩනේ. ඔව් සර්. හරි අපි එහෙනම් ඊළඟ දැන් අපි මේ 16
හරි අපි එතකොට පාඩම් මේත් එක්කම 17ක් කරලා ඉවරයිනේ දැන් මේ ඊළඟට තියෙන අපි කරලා ඉවරයිනේ අකුණුනේ මතකයි නේද අකුණු අනතුරු එතකොට පාඩම් 17ක් කරලා ඉවරයි අකුණු අනතුරු ඊළඟට තියෙන 17 එක කරානේ මම කලින්නේ ඊළඟ අපිට තව පාඩම් දෙකක් තමයි තියෙන්නේ අපි ලබන සතියේ කතා කරමු ස්වාභාවික ආපදා 18 වෙනි පාඩම ඒකේ ඒකලත් අපිට දවස් දෙකක් විතරයි ඊට පස්සේ ඉතුරු දවස් දෙක හෝ ලබන මාසය කියන්නේ ඉතුරු දවස් තුන හෝ අපිට දවස් දෙකක් හෝ තුනක් යයි අවසන් පාඩමට ස්වාභාවික සම්පත් තිරසරව භාවිතය නේද ඒක තමයි අවසන් පාඩම පාඩම් 19 වෙනි වරට තියෙන්නේ ස්වාභාවික සම්පත් තිරසරව භාවිතා කිරීම තමයි 19 වෙනි පාඩම ඒ දෙක හොඳට බලා ගන්න ඕනේ 18 වෙනි පාඩම ස්වාභාවික ආපදා ස්වාභාවික ආපදා මොනවාද මේ අස්සල තියනවද නැන්නේ සුනි සුලම් භූමිකම්පා නේද සුනාමි සුනාමි ඇති වුණානේ 2004 දී කසරයක් මුහුද ගොඩ බිමට ගැලුවා කාලයක් නේ ඒ කියන්නේ සුනාමි අනතුරුදී ඒ වගේම ලැබු ගිනි නේද ඔබ අකුණු අනතුරු ඔබ ස්වාභාවික ආපදා ඒ ගැන අපි කතා කරනවා ඊළඟ සතිය ලබන සතිය 18 වෙනි පාඩම හරිද මම ටීම් එක හදා ගන්න පුළුවන් මේ ලබන සතිය වෙනකොට කොට කොට ටියුට් එක දාන්න මේ කතා කරන අපි කොහොමද ලබන සතියේ මේ පාඩම කතා කරනවා 18 වෙනි ඒ අතර මම පේපර්ස් දැන් මම ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අර පාඩමේ පේපර් මොන පාඩමේද මේ පාඩම් ඒකක මේ ඇගේ ඉන්නේ ඒකක ඇගේ විදිහට අපි කර ඒක කරා කරන්න ඇති කියලා මම හිතනවා බලමුද එන්න ඒක සාකච්ඡා කරමු මම එන මේ පාඩම අයින් කරනවා කොටම පැහැදිලි කියලා කිව්වා නේද पेपर गाने का पड़ा वाला पेपर लगे गाने सामान अपनी कथा करना तीन कीवेनी में एक का कहते हैं मतलब दहा दोनों से दोला हाथ दोला तीन वाले दोला कथा करने आते मामा दोला का सागर सागर नहीं आते मामा क्या ना बोला जावी विदत पे कथा करने आते अभी सुनामी आप हेटी සුනාමි ආපු වීඩියෝත් තියෙනවා බඩ බලන්න වීඩියෝත් තියෙනවා ෆොටෝ කොහෙන්ද වල ඇත්ත කියන්නේ වලගේ කවුරු හරි ගත්තාද නැත්නම් ඉන්ටර්නෙට් එකේ තියෙනවා හැබැයි ගොඩක් නෑ සර් මේ ලොකු කියම් පුතක දාලා තියෙන අර ගුණසේන සිටියම් පුත කියන්නේ ආ ඒක තියෙනවා ෆොටෝල තියෙනවා ගොඩක් හොඳ ඒ බලන්න මේ සුනාමි පිළිබඳ 2004 මම හිතන්නේ වල ඉපදිලා නැතුව ඇති කොටනේ 2004 මේ मुदे गोड़े गली मत कुना एक ऐना कथा करो मैं पाल में नाम जरा कथा करो भी वीडियो है मत दिए ना इसके बारे में बोलो हम हरे अभी ये तो उड़ा फिर हरे तो मैं आराम दिए ना मैं दोलोस से नहीं के तो कथा करना थी नहीं कोला मन दोला ही बड़े करना है इधर मैं कर दिए ना कथा करना इमाए हरे तो मैं दोला उट अरगन मेक करोम करके
dolaha, dahatuna, dahatara ne, ekena me ware thumini ware ewa karanna puluwan paadan man iwara karanakota e karan karanna man dala thiyena okkoma 18 19 ara anike okkoma dala thiyena 18 19 api gam karene ne paadan anike hama paadan okkoma dala thiyena dan paadame iwarane den 16 ak iwarane ona 16 wenne ekak karanna puluwan e okkoma goda iwara ekathu wenakan inn epa ek ek hatiyata deka thunak karanna dekak widara karanna puluwan hatiyata ne mewa loku e Jana vivida vivida ne dan api danna api minissunge api minissu ekama visheshe minissu balanna ko wenaskam thiyena ne eyalage hame varnaye konde swabhavaya e wage ema angili wala pihitima neda ewa as wala paata ne e wage ema me ඔය වමත හුරු බව දකුණු හුරු බව ඔයව ගණක් ගොඩක් අපි කතා කරමු මම ප්‍රූපත් වෙනවා නේ ඒවා මේ එකම විශේෂය උනත් වෙනස්කම් තියෙන එකට හේතුව ඥානවල වෙනස්කම් ඥාන විවිධත්වය උත්තරේ ඉන්නේ දෙක ඊළඟ ප්‍රශ්නය ජය විවිධත්වයේ කෙරෙහි දැඩි දැඩි බලපෑම ඇති කරන ආගන්තුක ආක්‍රමණකාරී ජීව විශේෂ වල උදාහරණ වන්නේ මොනවාද මොනවාද මේ ජය විදත්තයට හානි කර කියන්න පුළුවන් තුන්වෙනි උත්තරේ ජය විදත්තකේ දැඩි බලපෑම ඇති කරන ආගන්තුක ආක්‍රමණකාරී ජීව විශේෂ ඉන්නවා මොනවාද අනික කය එකෙක් කිව්ව තුන්වෙනි උත්තරේ කියලා आक्रमणकारी विशेष ලංකාවට විතරක් කාණි ඒක උත්තරේ වැරදි පාතිනියම් හරි වුණාට කැහිබෙල්ල වැරදි රිලවස්සහ ගඳපාන හරි වුණාට රිලව වැරදි රිලව කියන්නේ අපේ ලංකා මේ ලංකාවට ආවෙනික කෙනෙක් ආවෙනික විශේෂයක් නේ ඒ වගේම ඊළඟ තැන්කි සුද්දා මහරත්න තැන්කි සුද්දා හරි තැන්කි සුද්දා කියන්නේ ආක්‍රමණකාරී ජීව විශේෂයක් හැබැයි මහරත්නල් ආක්‍රමණකාරී නෙමෙයි ඒකට උත්තරේ ඊළඟ එක මන්නාවසහ ගඳපාන ඔව් මන්නාව කියන්නේ ආක්‍රමණකාරී සතෙක් ගඳපාන කියන්නේ ආක්‍රමණකාරී ශාකයක්. උත්තරේ ඉන්නේ 3. ඊළඟට ජෛව විද්‍යාවේ වැදගත් නොවන අවස්ථාවක් වන්නේ. මොකද්ද? මොකටද මේ ජෛව විද්‍යාවේ වැදගත් වෙන්නේ නැත්තේ මෙතන? ඈ නොවන කියලා අහන්නේ. මොකක්ද ගහුවේ ඔයාලා උත්තර කියන්න බලන්න ගහපුවා ඉතින් බලමු අපි යාම ඉමාය ඇහුන්නේ නැහැ මුල් ටික ඇහුන්නේ නැහැ මට ජීවීන් විශේෂවද කියන පරිසර දූෂණ ඔව් ජෛව විද්‍යත් සඳහා වැදගත් නොවන ජෛව විද්‍යත්වේ සඳහා වැදගත් නොවන අවස්ථාවක් නේ ජල මූලාශ්‍ර ආරක්ෂා වීම ඕකේ उत्तर නෙතුස මොකද නෙතුසගේ ලොග් අවුට් වෙනවා අය ලොග් වෙනවා නේ ඇටලොග් තියෙන සිග්නල් හරි ඊළඟට මේ ජීවි
අජීවි සංඝටක අතර පවතින අන්තර් ක්‍රියාව මොකක්ද ජීවි අජීවි අතර සංඝටක අපි කතා කරවුවා ජීවි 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 අජීවි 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 අතර තියෙන සම්බන්ධතා කතා කරා මතකයිනේ මේ මොකක්ද උත්තරේ මොකක්ද ගහුවේ කවුරු හරි කියන්න උත්තරේ ගහපුවා හැමෝම කියන්න තමන් ගහපු උත්තරේ ඉතරයි බලමු හරිද සතුන් විශේෂ සාක ආහාරයට ගැනීම සතුන් කියන්නේ ජීවීන් සාක කියන්නේ ජීවීන් ඒක වැරදි ඇතම් සුත්‍ර ජීවීන් ජීවි දේහ මත යැපීම ඒක වැරදි සුත්‍ර ජීවීනොත් ජීවීන් ද ජීවින්ගේ දේහ මත යැපෙනවා ඒ දෙගොල්ලම ජීවීන් වැරදි තුමනි ඊළඟට ශාක වල ව්‍යාප්තිය සඳහා සතුන් වැදගත් වෙනවා ශාක කියන්නේ ජීවීන් සත්තු කියන්නේ ජීවීන් ඊළඟට ඒකත් වැරදි අහන්නේ ජීවි අජීවි ශාක හා සතුන් සසනේ සඳහා වාතය ඔක්සිජන් සාකහ සතුන් කියන්නේ ජීවි ඔක්සිජන් කියන්නේ අජීවි සංඝටකයක් ඒතර උත්තරේ එන්න ඕන එක ගොඩක් අය කිව්වේ තුන වැරදිනේ තුන ඇයි ඇතම් සුත්‍ර ජීවීන් ජීවි දේහම සුත්‍ර ජීවීන් කියන්නේ ජීවි ජීවි දේහ කියන්නේ ජීවි ඒතර මෙතන ජීවි ජීවි සම්බන්ධයක් නෙමෙයිනේ අහන්නේ ජීවි අජීවි සම්බන්ධයක් හොඳට බලන්න ඕනේ ඒක කියලා ප්‍රශ්නේ විභාගයට බලන්න ගන්න. හරි. ඒක උත්තරේ නේක. ඊළඟ ප්‍රශ්නේ. නිවර්තන වැසි වනාන්තරයක දක්නට ලැබෙන අපි අපි වනාන්තර ගැන කතා කරා මතකයි. නේද? අපි කතා කරා වනාන්තර ගැන. ඒකෙදි අපි කතා කරා වැසි වනාන්තර නේ. නිවර්තන වැසි වනාන්තර ඒක තියෙන නිවර්තන වැසි වනාන්තර නැත්නම් අපි කියනවා තෙත් වර්ෂා වනාන්තර නැත්නම් තෙත් සදාහරිත වනාන්තර මොකද්ද උත්තරේ මොකද්ද ඒ ඔයාලා සාක ඔයාලා කියන්න ඕනේ ඒක තමයි සාකච්ඡා වෙන්නේ වැඩ කරා කමන්නේ වැඩ කරන බයි නෑ මොකද්ද දැක්කත් ලක්ෂණ දෙවැනි එක අනික දෙකේ තුනක් තියෙනවානේ බඩ බලන්න මේක මේ බඩ හදාගන්න මේක එක මේක දෙක මේක තුන කියලා හදාගන්න මේ කාර්ය ප්‍රත්‍යක්‍රියාකරණය කියන එක තුන කියලා හදාගන්න මොකද සතුන් බලවැනි එක දෙවැනි එක කෙනෙක් පළවෙනි කෙනා එක්කෙනෙක් දෙවෙනි කෙනා අය දෙවැනි එක නැතුත් කෙනා දෙවැනි අය වෙන උත්තර නෑ ධනික අය කතා කරන්නේ ඉන්සාන් මොකද උත්තරේ ආගෙන දෙක සර් මේ ගීෂානි කතා කරලා ගීෂානි උත්තර මොකක්ද කියලා? දෙක. හරි බලමු තේරෙන්න. නිවර්තන වැසි වනාන්තරයක දක්නට ලැබෙන ලක්ෂණ කි. එක කියනවා පතන සීලී ශාන්ත. පතන සීලී කියන්නේ මොකක්ද? පතන සීලී කියන්නේ මොකක්ද? කියන්නේ කොළ වැටෙනවානේ එක කාලයකදී කොළ වැටෙනවා පතන සීලිය කියන්නේ එක කාලයකදී කොළ හැලෙනවානේ නේද මේක දැන් මේ නිවර්තන වැසි වනාන්තර වල එහෙම කොළ හැලෙන කාලයක් කියලා නැහැ ඒ පළවෙනි එක වැරදි අහන්නේ දක්න ලැබෙන ලක්ෂණ නේ හරි එක
ඇඹරුණු කඳන් සහිත ශාක පිළීමේ ඊළඟ මෙතන දැන් මේ පොඩ මං කිව්වා මෙතන දෙක මේක දෙක මේක තුන කියලා හදා ගන්න කියලා මේක දෙක මේ يعني මේ ප්‍රශ්න දෙක කියලා හදා ගන්න මේක මේක දෙක කියලා තියෙනවනේ මේකත් දෙක කියලා තියෙන්නේ මෙන්න මේක එක තුන කියලා හදා ගන්න කියලා මං කිව්වා හරි එතකොට හදාගන්න දෙවැනි එක ඇඹරුණු කඳන් සහිත ශාක ඇඹරුණු කඳන් සහිත ශාක තියෙන්නේ හඳු කරවන විතරද නිවර්තන වෙති අනන්තවල නෙමෙයි. ඒක උත්තරේ නෙමෙයි. ඊළඟට හතරේ මම තුනවලි පමණ ප්‍රසීති නෑ. තුනවලි තුන තියෙන කොහෙද? තුන බිම් කියලා වෙනම කතා කරනවා. තුනවලි විතරක් ඇහිලා තියෙන බිම් තුන බිම්. ඒක උත්තරේ එන්නේ කණිජ ප්‍රතිචක්‍රීකරණයේ විසාර ලෙස සිදුවීම. ඒක මේක කියලා තියෙනවා බලන්න. මේ නිවර්තන පෙළපොතේ තියෙන බං අපි නෝට් එකේ දුන්නේ විතරයි. කණිජ ප්‍රතිචක්‍රීකරණයේ විසාර ලෙස සිදුවෙන්නේ කොහෙද? තෙත් වර්ෂාව අනාන්තර නැත්නම් නිවර්තන නැති අනාන්තරවල උත්තරේ නේ තුන මෙන්න මේ තුන මෙතන තුන මේක තුන කරගන්න කියලා කිව්වා මේක තමයි උත්තරය හරිනේ හදාගන්න එක දැන් වැඩ දුන්නා හදාගන්න ඊළඟ පහත් සඳහන් පරිසර අතරේ නිර්මිත පරිසරය නිර්මාණය කරන පරිසරයක් ලෙස සැලකිය හැකි මොකද්ද ඒක ලේ ප්‍රව ප්‍රව අනික කියන් යසන්ද මොකද උත්තරේ යසන්ද උත්තරේ මොකක්ද ගැහුවා වැව නෝන්නේ මොකද උත්තරේ ගැහුවේ වැව දිනසම් දිනසම් ස්වභාවික පොකුණු ආ ස්වභාවික කියපුවම ඉතින් නිර්මාණය කරප ගන්න වෙන්නේ නමේ තියනවා නේද නේද දිනසම් ද නිර්මිත පරිසරයක් කියන්නේ නිර්මාණය කරන පරිසරයක් ස්වභාවික පොකුණු නිර්මිත පරිසරයක් ස්වභාවික ඒක නම් මේ දිනවා එක වැරදි උත්තර. උත්තරේ එන්නේ මොකද්ද? නිර්මාය මොකද්ද එන්නේ? සවැව. ඔව් නිර්මාය වැවුනේ මිනිස්සු හදන්නේ. නේ රජවරු හැදුවේ මොනවාද? වැව එහෙනම් ඒව නිර්මාණය කරපු නිර්මිත පරිසරයක උත්තරේ එන්නේ වැව. ස්වභාවික පොකුණු වැරදි. ස්වභාවික පොකුණු මේ ස්වභාවික කියපුවා ඒක තින් නිර්මාණය කරපේ ගන්න මේ කවුද? අදපු පොකුණු තිබ්බොත් ඔන්න කෘතිම පොකුණු ඒක නිර්මිත. උත්තරේ න හතර. ඊළඟට හත්වෙනි ප්‍රශ්නේ ජනාවාස පරිසරයක් ආශ්‍රිත ගැටලු කීපයක් පහත දැක්වේ. එකක් සනීපාරක්ෂක පහසුකම් ප්‍රමාණවත් තිබීම. රෝග වසංගත තත්ත්වයට පත්වීම. හදිසි ගිනි ගැනීම, ජලයේ පිටාර ගැනීම මගින් හානි සිදුවීම. මෙන් සත්‍ය වන්නේ මේකෙන් හරියව මොනවාද? ඒ කියන්නේ ජනාවාස පරිසරයක තියෙන ගැටලු. නේද? අපි ජනාවාස පරිසර ගැන අරිගෙනගෙන තියෙනවා. මේකේ තියෙනවා මේ ගැටලු ගොඩාක්. ඉඩ මෙන්න මේවා කියන ගැටලු ටික. ඉඩකඩ අඩුවීම, නිසි පරිදි ආලෝකය නොලැබීම, වාතාශ්‍රය අඩුවීම, රෝග වසංගත තත්ත්වයට පත්වීම, සනීප ආරක්ෂක පහසුකම් ප්‍රමාණවත් නොවීම, ගෘහස්ත කැලිකසල ඉවත් කිරීම අපහසුතා නේ. ගොළඹ අය බලන්න ඔය මහ ඔය පැත්තලෙම ඉන්න අයට නේ. ඒ වගේම මේ හදිසි ගිනි ගැනීම වලින් හානි සිදුවීම වර්ෂාවකදී ජලයේ පිටාර යටවීම ජලයේ සමාජ සංස්කෘතික ගැටලු එතන අහන්නේ මොකද්ද මින් සත්‍ය වන්නේ මොකද්ද සත්‍ය වන්නේ බීහාසි බීහාසි කියලා කියන්නේ අනික අය බීහාසි දෙවැනි එක අනිත් එක දෙවැනි එක බීහාසි ඔව් ගැටලු නැහැ නේද ගැටලු වන්නේ බී රෝග මේක ගැටලුවක් නෙමෙයි ප්‍රමාණවත් තිබීම ගැටලුවක් නෙමෙයි නේද ඵල ඒ නෑ එතකොට ඒ වැරදි බී
hari rog wasan gitu tak terpakai. Hari ini si gini gini macam BC utara dekat. Nen B dekat utara. Hari ini sih nih. Ini lagu dah. Pertama parisare ya. Pertama parisare baru je. Sanda hari udaharanya one ni mukadu. Pertama parisare ya. Yeah, Nikon. Got the good name. Miss Turumar, thank you. Anika? Miss Turumar, thank you. Anika, what's your name? Kukulan etikaran gold balik. Itu turu malu tanki. Parisara paddhatiya. Parisara paddhatiya kiyapuwama sadhaka godak tiyena. Habai metana podi gatalawa tiyena ne. Tika samana uttara wage wala da. Habai wada metana me podda metanath waraddala ne. 1 2 meka 3 wenna uttara. Anka waraddala. Me man hadape ganne man kiyewe hatuka madhya apuna kala athin hadapeka. Lagak dekannya dan depan di paper anda, ibuada anda yang anda kalah itu mana? Pori-pori adu parut, but ini dan depan adu projen orang ni macam mana? Oh, mungkin utter ini orang visi turu mal tanki yang sama ini, putihnya parisara padat dia pun, itu putihnya parisara padat dia, kalau mal tanki yang ganu pulua. Itu nanti orang mana dia ni? Jadi jiwi sah dekah, jiwi sah dekah, apa macam ini? Putihnya mal tanki. Ini dah kita. Balanda, jayu vidatva hayaneta balapana swabha jayu vidatva hayaneta balapana swabhavika hetuwa mokadda eka wala ubanna thiyenawada oba ligena thiyena kirimena thiyena welin ahana mokadda jayu vidatva hayaneta balapana yen ulkapata patita wima patita wima Anika. Oban, jayu vidatva hanide balapana swabhavika hetuwak kiyana. Swabhavika hetuwak kiyanne dawase penna okanda ulkapata. Wanantara vinasa kirima swabhavika hetuwak nenne manava kriyakarakama. Ekak balapana jayu vidatva hanide. Habai swabhavika kiyanne hinda uttare indona ulkapata padita wenna. Uttare ekota meke dan meke ekka meke deka meke thuna thuna karagani kiyala uttare hada ganne tikama. Me thunwene uttare thama meke thamai uttare. Hari. Ilang awasan kiri pas ni beranda. Jaya widat unsur kalapet lesa hamburan. Muka jaya widat unsur kalapet kian. Sapek si jiwing ke kanat. Kian. Kepredes. Oh jiwing pramane wedi yang warga. Yang warga kilometer ini kan, tang warga meter ini ni jiwin sama ni, jadi na apa kena, eka jayu vidat tu unsur kalam kan, saat eka jiwin ni, ganatre adik terdeh dek sama kaya ni, jayu vidat tu unsur kalam kan, eka utar. Dan kalau tu kaya ni, jana gahana ganatre jadi terdeh dek, ni aye, jadi eka warga kilometer ini na, tang warga meter ini na. Minisu pramana ni ready na api kira jana gahana jana tu ready kira kan? Enam, entahlah ni mereka. Jaiwo vidat tu unsur kalau kira ni, tapi ekstra jiwing gahana jana tu ready kerja. Terakhir,
ඒ විදිහට තමයි පළවෙනි කොටස උත්තර කියන්නේ. අපි දෙවෙනි කොටස ඉක්මනින් ඉවර කරලා break එකක් ගමුනේ. Break එකක් ගන්නවා. අපි ඉක්මනින් බලමු දෙවෙනි කොටස. දුප්පත් රටක් නැත්නම් break එකක් අරන් දෙවෙනි කොටස කතා කරනවා. පොඩි break එකක් ගන්න ඊට පස්සේ අපි දෙවෙනි කොටස කතා කරමු විනාඩි 5ක්. කොහෙද? ඒක දිගට තමයි ඉන්නේ. හරි. පොඩි
hari ini lama ya, tapi ini kita tingkat agar mana. Hari ini ke B kotak tadi ini nih, Dewi kotak. Rancangan kita ini B kotak. Dupa terletak di Sri Lanka, Papua ini pada serat di kehidupan sangkal positif yang kotak sah pada lagi. Swabhavika parisara paddhatiya. Then metanta enna mokadda B mokadda? Swabhavika jalaja parisara. Me patta enna ona? Swabhavika bhaumika parisara. Oh, swabhavika bhaumika parisara. Ekata udaharana deka diila thiyena. Me mokadda? B. Meridiya. Oh, miri dia, khara dia, ilang me yata si mo kadde. Kiul dia. Kiul dia. Eto ura metta na sana bim ilang kata? Vanantara. Oh, vanantara ne. Sana bim saha vanantara tamai. Swabhavika bhaumika parisara wata aithu wenne ne. Swabhavika jalaja parisara wata aithu wenawa monada miri dia, khara dia, kiul dia. Hadir ya sini, dari itu paling ini ekor utara hari ini ya nu, A B C, ilang karadia parisare ekor udah haran ya, maka karadia. Sagar. Sagar, ilang gang moya swanne kawar swabhavika ke jalan parisare ekor. Gang moya. Miri dia jalan parisare itu. Gang moya. Gang moya miri dia deh. Kiul dia jalan je parisare ekata. Oh, gang moye tiyenawa kiul dia ai karadiya miridiya misra vela na tiyenne. Ekaṭa kiul dia ne. Ilagata me delta lesa handin wena trikona akara dupatta athiwanne keseida? Kohomada? Kiyan kawada? Ganggaweng kelene ron madaha vali tempat vima nisa. Oh, ganggaweng gasagena ena ganggaweng enawa ron mada vali ne. Ron mada me ha vali. Ewa tempat vela tamai me muhudata me ganggawa muhudata wadana hari e hari tempat e hari godak wathura himin yana slow muhudata wadana hari. Etukota e slow himin hinda yana hinda e tiyana jale me sorry me ron mada vali tempat wenawa etana. Tempatnya trikona kar dupa thade no kodi kodi dupa. Ewad tamai delta wak kela kian. Then corona delta di no ne. Ewa kian delta topik kisar tapi kaya ne. Or jam kita ini kalo. E delta ne me itu orang meta ne. Delta kian ada trikona kar dupa. Ewa ti bin ne. Dia kan dia nak tanggang gawe ngan ron mada sah valley tempat di me. Hari itu pas ya no. Ini apa? Tanggang pitar geli me pitar teni ya ti. Pitar tanah kita udah halnya. Kowe di pitar ten? Nagina hira diga mahavali pitar ten na? Oh, nagina hira diga mahavali pitar ten na. Iku itu lagi lagi, ini mat. Ilang itu pas. Tetpim pihita itu mood mat temen sih ter kopi mana helin? Tetpim sih ini kowe kau ceri helin. Dah. Tetpatan apa ini? Tetpatan apa ini? Kohel mudu matteme sita meter 90kata wada iheli oh meter matteme inda meter na sorry mudu matteme inda meter 900kata wada iheli e kiyanne oya tet patana kiyanne tet parshavana antara tamai tet sadahari tamana antara tamai tet patana din kiyala kiyanne na na sorry na tet patana din tiyenne kochchari meter 2000kata iheli ne Tet patah nabi menas ter, itu nabi ne, itu nabi me warga me tet patah nabi kian, mulu mati menda, mirip dedaha kita ready, sama sorry ya, mirip dedaha kita ready, sama tet patah, dedaha kita ready, mulu mati menda itu dedaha kita ready kian liya menda, hari ini ada yang prasne, bivida nirna kanu Sri Lanka ya, bau mika parisa padhuti wargi kerne kerat, tapi bivida sari kelimat kami, pas prasna itu kete bivida itu sapaan, kete. Tet sadahari ta vanantara wala aarthika watanagamen wedi shaka warga deka monada tet varsha vanantara wala hora kina
මිල්ල හල් මිල්ල නැදුන් වගේ ඒවා නේ එකෙන් දෙකක් ලියන්න ඔයාව ඔයා ලියනකොට දැන් උත්තර මේ වගේ පේපර් එකක ලියනකොට දෙකක් ඇහුවට ඔයා පොතේ හතරක් පහක් තියෙනවා ඒ හතර පහම ලියන්න ඒක මතක් වෙනවා ඊළඟට තෙත් සදාහරිත වනාන්තර වලින් ලෝක උරුමයක් ලෙස නම් කර ඇත්තේ කුමන වනාන්තර ලෝක උරුම වනාන්තර ලංකාවේ මොකද්ද දන්නද සිංහරාජය ඔව් සිංහරාජයමයි හරි සිංහරාජය තමයි මේ ළඟදී පහුගිය කාලවල කපනවා සිංහරාජය කපනවා කියලා ළමයි අර ප්‍රශ්න නැද්දම දන්නව නේද එලි කරන සිංහරාජයේ සිංහරාජයේ වටේට තියෙනවා අර මේ සෙසු වනාන්තර කියලා જાතිය ගන්න සෙසු වනාන්තර එලි වුණත් මොකද වෙන්නේ අර ඒ ප්‍රධාන සිංහරාජ වනාන්තරයට ගැටලුවක් නේ සෙසු ප්‍රධාන සිංහරාජයේ වටේට තියෙන පොඩි පොඩි කැල සෙසු වනාන්තර ඒවත් රැක ගන්න ඕනේ හත්තම් අර සිංහරාජය කෙලින්ම රකින්නවා කියන්නේ අරවත් රකින්නවා තත් රකින්න ඕන ඊළඟට මේ එහි දැකිය හැකි ශාකවල සුවිශේෂී ලක්ෂණයක්. ඒ කියන්නේ මේ දසිංහරාජ ලිවන ඒක තියෙන ශාකවල තියෙන සුවිශේෂී ලක්ෂණයක්. මොකද්ද? මේක ඔය වහන් කියන්නු තෙත් සදාහරිත වනාන්තර වල තියෙන ශාකවල තියෙන ලක්ෂණය. මොකද්ද? කියන්න පුළුවන්. කාටක් කියන්න බැරිද? ශාකමත ශාකහාර ශාක බහුලයි. මොකද්ද මොකද්ද? ශාකමත අපිශාකහාර ආරෝහක ශාක බහුලයි. ඔව් ශාකමත අපිශාක සහ ආරෝහක ශාක බහුලයි. තව ශාකවල මුදුන් එකට එකට ගෑවිලා ස්තරී භවනයක් ස්තරයක් විදිහට තියෙනවා. කියන උසම ශාක උදුන් මුදුන් එකට එකට ගෑවිලා තියෙනවා. ඊළඟ දෙවෙනියට තියෙන ශාක එහෙම ගෑවිලා තියෙනවා. ඒවා ස්තරී භවනය කියලා ස්තර විදිහට තියෙනවා. මේ දෙක තමයි. ඈ ඊළඟ එක. මුහුදු මට්ටමේ සිට මීටර 900ට ඉහළින් පිහිටි කඳුකර වනාන්තරවල ජීවත් වෙන සතුන් දෙදෙනෙක් නම් කරන්න. කවුද? වඳුරා ගෝන උනාහපුලුව. ඔව් සතුන් දෙදෙනෙක් කියපුවාම වඳුරා උනාහපුලුව දඬුලේනා ගෝනා වගේ සත්ත්ව ඉන්නවා නේ. ඊළඟට වියලි කලාපයේ ජලාශවල ජල පෝෂක ලෙස ක්‍රියා කරන්නේ කුමන වනාන්තරද? මොන වනාන්තරද? කියන්න පුළුවන්. මොකද? වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර? ඔව් වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර නැත්නම් ඒවල තවනමක් කියන මේ මාය මොකද්ද? මෝසම් වනාන්තර? මෝසම් වනාන්තර මෝසම් වනාන්තර වල තමයි මේ මෝසම් වනාන්තර තමයි වියලි කලාපයේ ජලාශ වල ජල පෝෂක ප්‍රදේශ ලෙස ක්‍රියා කරන්නේ. ඒ කියන්නේ ජල ඔය ජලාශ වලට ඉහළින් තියෙන ප්‍රදේශය තමයි ජල පෝෂක ප්‍රදේශය. බලන්නකොට ඔයාලා දන්නවද ඒක? වැව් නැත්නම් ජලාශ වලට ඉහළින් තියෙන ඒ කියන්නේ වැව් බැම්ම පැත්තේ නෙමෙයි ඔයාලා දන්නවා වැවක කොටස් නේද? ඉතිහාසයක තිබෙන අද්භූ. වැවට ඒ වැව් බැම්ම පැත්තේ නෙමෙයි ඊට වැවට ඉහළින් තියෙන ප්‍රදේශය ඒක මේ ජල පෝෂක ප්‍රදේශය. ඒක වනාන්තරයක් වෙන්න ඕන බොහෝ විට. ඒ වනාන්තරේව ඒ තියෙන්නේ මේ වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර තමයි තියෙන්නේ. ගොඩක් වැව් තියෙන්නේ මේ කඳුකර ප්‍රදේශවල අඩුයිනේ ගොඩක් නේද? පහළට වෙන්න තියෙනවා නේද? අනුරාධපුර ගුණනායකලේ බව විශාල ප්‍රමාණයක් තියෙනවා නේද? රජරට. හරි. එතකොට එහෙනම් උත්තරේ එන්නේ මේ වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර නේ. ආ ඊළඟට අහනවා අර්ධ ශුෂ්ක කලාපයට ඇත්තන ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක දෙක මොකද්ද? මොකද්ද? උත්තරම හම්බන්තොට. උත්තරම හම්බන්තොට තමයි. sorry අර්ධ ශුෂ්ක කලාපයට අයිති වෙන්නේ. ඊළඟට කටපඳුරු ලඳු කැලෑවලට අයත් වන අර්ධ ශුෂ්ක කලාපවල වැඩෙන ශාකවල දැකිය හැකි ශාක සතු අනුවර්තන මොනවාද මේ අර්ධ ශුෂ්ක කලාප කියන්නේ ජලය අඩුයිනේ ජලය අඩු ප්‍රදේශවල ජලය රැකගන්න ශාක විවිධ අනුවර්තන තියෙනවා මොනවාද ඒ අනුවර්තන
පත්‍ර මාංශල වීම පත්‍ර මාංශල වීම පත්‍ර කුඩා වීම නේද පත්‍ර සංඛ්‍යාව අඩු වීම ඒ වගේව නේද පත්‍ර කටු කටු බවට පත් වීම මේ වගේ ඊළඟ ප්‍රශ්න තුන්වෙනි එක අවසන් එකයි තුනයි ශ්‍රී ලංකාවේ දේකේ කි නිර්මිත පරිසර අතර කෘෂිකාර්මික පරිසරය කාර්මික පරිසරය හා ජනවාස පරිසර ප්‍රධාන වේ. ආයකින් අහන්න ප්‍රශ්නනේ. කෘෂිකාර්මික පරිසර පද්ධතිය කෙටියෙන් හඳුන්වන්න. මොකද්ද? කියන්නේ කෘෂිකාර්මික පරිසර පද්ධතිය කියන්නේ මොකද්ද කියලා අහන්න. මොකද්ද? ආහාර අවශ්‍යතා සපුරා ගැනීම සඳහා බෝග කාර්මික සිද්ධාන්තවල පරිසර පද්ධතිය ඔව් ආහාර අවශ්‍යතා සපුරා ගැනීම සඳහා භෝග වගාව සහ සත්ත්ව පාලනය මේ සිදු කිරීමට සකස් කළ පරිසර පද්ධතියක් තමයි කෘෂිකාර්මික පරිසර පද්ධතියක් කියන්නේ. ඒතර සත්තන කෘෂිකාර්මික කියවම සත්ත්ව පාලනයක් තියෙනවා ඈ බොහෝ විට. ඊළඟට කෘෂිකාර්මික භෝග වගාවේදී විශේෂයෙන් බිම් සකස් කිරීම සිදු කළ යුතු වගාවන් දෙකක්. මොනවාද බිම් සකස් කරන්න ඕන වගාවන්? කාර්මික පරිසර ආයතන කර්මාන්ත දෙකක් නම් කරන්න. මොනවාද? කර්මාන්ත. ඔයාලගේ ප්‍රදේශවල තියෙන. ඒකට එක්කෙනාට හැම එකම වෙනස් වෙන්න පුළුවන් නේ. ඇඳුම් කර්මාන්ත ශාලා. ඒක හැම පැත්තෙම වගේ තියෙනවා නේ. දැන්. තව? ආහාර නිෂ්පාදන කර්මාන්ත ශාලා. මොනවාද? ආහාර නිෂ්පාදන කර්මාන්ත. ඔව් තව? අනික කයකේ නැද්ද එහෙම? දව බාණ්ඩ කරනවා. ඔව් දව බාණ්ඩ. විදුලි උපකරණ නිර්මාණ කිරීම කර්මාශාලා නම් ලංකාවේ අඩුයි නේ. නිමි ඇඳුම් කර්මාශාලා නේ. ඖෂධ කර්මාශාලා ලංකාවේ තියෙනවා. දැන් ඖෂධ කර්මාශාලා. හරි. ඒ වගේම නේ සනීප ආරක්ෂක ද්‍රව්‍ය ඒවා තියෙනවා. එතකොට එහෙනම් ඊළඟට ඊළඟට කාර්මික පරිසර ආශ්‍රිත නිමවුම් වලින් නැතිවන අහිතකර බලපෑම් මොනවාද? කාර්මික පරිසරයේ තියෙන අහිතකර බලපෑම් යන්න මොනවාද? කියන්නනේ කවුරු හරි. පිටවන විෂ වායු දුම් සහ දූලි. ඔව් ඒක පරිසර දූෂණයට හේතු වෙනවා නේ. ඒක අහිතකර බලපෑමක්. තව? හානිකර රසායන ද්‍රව පරිසරයට හැරි එකතු කිරීම. ඔය ර කර්මාන්තවල රසායන ද්‍රව්‍ය භාවිතා කරනවා. ඒවා හානි කර වෙන්නත් පුළුවන්. ඒවා පරිසරයට නිදාස කරනවා. ඒක. තව? කියන්නේ නැති අය ඉන්න සමහරු කතා කරන්නේම නැති අය ඉන්නවා. අධික ශබ්දය. ඔව් අධික ශබ්දය පිට වෙනවානේ පරිසරයට. ඒ වගේ. හරි. එතින් ඊළඟට මේ ප්‍රශ්නය අවසන් කරන්නේ ජනවාස පරිසර බිහිවීම තුළින් පැන නගින ගැටලු දෙකක්. මම ඉස්සෙල්ලා කිව්වා ගැටලු ගොඩක් නේ. මොනවාද? ඉඩකඩ අඩු වීම. ඔව් තව අනිකක් කියන්න බලන්න එක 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 නේ එක එක කිව්වොත් හරි අටක් කිය වෙනවා මොකද්ද දෙන්නේ එක එක පාර කිව්වා එක්කෙනෙක් කියන්න රෝග වසංගත තත්ත්වයට පත් වීම රෝග වසංගත තත්ත්වයට පත් වීම තව අනික එක දැන් කියන්න හැමෝටම එකක් කියන්න පුළුවන්. ජස්සන් එකක් කියන්න. වාතාශ්‍රය අඩුවීම. ඔව් එක්කෙනාම කියන අවිෂ්කත් කියන එක. වීෂානි.
ඒක කිව්වනේ හා ගමන කිප් එකම කියන්නත් තව තියෙනවා අභිෂ්කර් නුවන් යා දිල්ෂා ජනවාස පරිසර තියෙන ගැටලු අහන්න නේතුෂ හදිස් හදිසි ගිනි ගැනීම වලින් ආපදා සිදු වීම ඔව් නිශාන එකක් කිව්වද කිව්ව නෑ මම ගොඩක් කිව්වා ඉස්සෙල්ලා එයා පාඩම් කරගන්නත් බලා ගන්න හරි නේ ප්‍රශ්නේ අපි කතා කරලා ඉවරයි ඊළඟ අවසන් ප්‍රශ්නේ යා කරන්න තියෙන්නේ මට කියන්න බෑ මේක හරි උත්තරේ කියන්න නැසි පරිදි ආලෝකය නොලැබීම හොඳයි ටයිප් කරලා තියෙනවා උත්තර හොඳයි ඊළඟට ප්‍රශ්න අපි බලමු මේ යා කරන්න තියෙන්නේ ජෛව විවිධත්ව හායනයට බලපාන දේශගුණික විපර්යාසයකි මොකද්ද කියන්න හරි උත්තරේ මෙතන කියන්න ඕසෝන් වියන හායනය ඕසෝන් වියන කියලා මේ ඔක්සිජන් ඔක්සිජන් තුනක් O3 හැදිච්ච ලේයර් එකක් කියලා විස්තර බලන්න ඕනේ දැන් මේ මේ දැන් මේ පෘථුවිය නම් මට බලන්න මේ පෘථුවි ගෝලය නම් පෘථුවි ගෝලයේ වටේට වායු ගෝලයක් තියෙනවානේ ඒ වායු ගෝලයේ තියෙනවා මේ එක ලේයර් එකක් එක ස්තරයක් තියෙනවා ඔක්සිජන් තුනක් එකතු වෙලා හැදිච්ච O3 ඒකට තමයි ඕසෝන් කියන්නේ හරි ඔක්සිජන් තුනක් එකතු වෙලා එකට O3 දැන් O2 කියලා එකක් තියෙනවා අපි අපි පරිසරයේ ගොඩක් තියෙනනේ අපි ආවට අපි සඳහන් කරන්න ගන්න O2 ඔක්සිජන් කියන පරමාණු දෙකක් එකතු වෙලා තියෙන අණුව ඔක්සිජන් පරමාණු තුනක් එකතු වෙලා තමයි O3 එක ලේයර් එක. ඒකෙන් සූර්යයා වේදලා යන අහිත කර පාරිජම්බු කියනවා වගේ සූර්යයාට එන එක සෝරි පෘථුවිය දෙන එක වළක්වන්න එක්ක පෙරනවා එක්ක පරාවර්තනය අවශෝෂණය කරගන්න. හරි එතකොට මේ ඇතුළට අහිත කර කියන ජීවීන්ට බලපාන්නේ නැහැ. හැබැයි දැන් අර විවිධ වායු වර්ගයින්ද මේ ඕසෝන් වියන සිදුරු වෙනවා. සිදුරුනොත් මොකද වෙන්නේ? සිදුරු තියෙන තැන් වලින් එනවා පාරජම්. ඒක මොකද වෙන්නේ? අර ශාක වලට හානි වෙනවා, සතුන්ට විවිධ ලෙඩ රෝග හැදෙනවා, ඒ වගේ ගැටලු. හරි නේද? හරි එහෙනම් ඒකට හිතන්නේ හරි ඊළඟට ඉතින් ගෝලීය උණුසුම් ඉහළ යාමෙන් වඳ වී ගිය සත්ත්ව විශේෂය කවුද? මෙමත් නේ. ඔය ජවසාන ප්‍රදේශවල තමයි චිත්‍රපට චිත්‍රපට එකක් තියෙන්නේ අයිස් ඒජ් නේ. අයිස් ඒජ් වල මේ තියෙන නමත් නම්. හරි. ඊළඟට ගෝලීය උණුසුම ආයෙත් හරි. ඊළඟට පරිසරයේ පවතින අජෛව සංඝටකයකට උදාහරණ මේ. මොකක්ද අජෛව සංඝටක? ආලෝකය ජීව සංගතකයක් කාබන් ඩයොක්සයිඩ් වායුව ජීව සංගතකයක් එතකොට බලමු අපි ඒක ඉතුරු කරලා බලමු ඊළඟට එතකොට ඒකෙන් ප්‍රශ්නයක් කරන බලමු ඊළඟ ශාක ප්‍රභා සංශ්ලේෂණ උපයෝග කරගන්න වායුව මොකද්ද කාබන් ඩයොක්සයිඩ් එතකොට ඉස්සරලකට එන්නේ මොකද්ද ආලෝකය ඊළඟට සිංහරාජ වනාන්තරයේ දැකිය හැකි ආවේණික පක්ෂිය කවුද? වෙල්ලා කවුද? කැහිබෙල්ලා. ඔව් කැහිබෙල්ලා කියන්නේ බෙල්ල විශේෂයක්ද? නෑ. එහෙනම් පක්ෂිය. ඔව් පක්ෂිය නේ. පක්ෂිය. ජීවීන් වර්ග ජීවීන් වර්ග කරන හැටි මතකද? කොහොමද වර්ග කරන්නේ? පුෂ්ඨවංශීන් අපුෂ්ඨ අටේ ඉගෙන ගත්තා පුෂ්ඨවංශීන් අපුෂ්ඨවංශී පුෂ්ඨවංශීන් වංශ පහ කියන්නේ මතකද පුෂ්ඨවංශීන් වංශ පහ මතක නැද්ද පුෂ්ඨවංශීන් වංශ පහ මතක නැද්ද දන්නවද
fish case, matsya. Ilang? Amphibia. Amphibia. Ubejiwi. Ilang? Reptilia. Reptilia. Urangyo. Ilang? Aves. Aves. Paksi. Ilang? Mammalia. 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 Tira pa. Mammalia. Tira pa. Api ay din. Ito ba ta? Paksi. Mayam. Aves. Kaibel lagyan. Paksi ka. Hari ilang ganito. Sri Lanka ave jatika paksiya lesa handunwanne kawuda? Kawuda? Sir, me wali kukula metana eka deela naha neida? Wali kukula tamai. Hari wali kukula ge vidyathmaka nama oya dannawada? Metana deela thiyena. Lafayette. Oh, Gallus Lafayette. Tamai wali kukula ge vidyathmaka nama. Metana issarain liyagan. Metana issarain liyagan wali kukula kiyala. Me wali kukula ge vidyathmaka nama tamai deela thiyenne. Gallus Lafayette. Lafayette. Hondai ne eka balanna vidiyena ne wala. Mokadda me nama kiyala hituwada wala? Gallus Lafayette kiyanne wali kukula ge vidyathmaka nama. Ilang parisara paddhati waladi hamuwana sudra jeevi vishesha kawuda? Bacteria. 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 Ilang nuthana manavayage vidyathmaka nama? Homo sapiens. Homo sapiens. Oh, Homo sapiens sapiens ne. Homo sapiens sapiens. ඊළඟට ජීවීන්ගේ ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට රැගෙන යන්නේ මොනවාද? කවුද? ජාන. ජාන වලින් තමයි යන්නේ. ජාන තියෙන්නේ වර්ණ දෙහවල. වර්ණ දෙහය තියෙන්නේ සෛලවල න්‍යාස්ති. අපි ආ සෛලයක් අද පෙන්වන්නේ. ඔයාලා දැක්ක වීඩියෝ එකේ අර DNA කිව්වේ. අන් ඒ DNA වලින් තමයි වර්ණ දෙහය දෙන්නේ. DNA වල තමයි ජාන තියෙන්නේ. ඒක ඊළඟ 10 වසරේ ඉගෙන ගන්න. ඊළඟ වාර hari me prashna deka tiyena neda apita ilangata avasana ekena vayugolayen jalaya avashoshane karana mul sahita shakaya nagas eka hari uttare ne nagas nagasi vidyathmaka name dannawada yaha kawura dannawada nagahi vidyathmaka name dan me gallus lafayette kiyanne wali kukula ge vidyathmaka name Homo sapiens kiyanne minisage vidyathmaka name. E wage nagahe vidyathmaka name mokada kiyala dannawada? Ape jathika rukshayane nagasa. Kawura dannawana kiyanne nagahe vidyathmaka name? Dannada? Suwa nagasariya? Anna hari. Kawuda hondai. Mesuwa nagasariyum. Leya ganna. Mesuwa nagasariyum. Mesuwa nagasariyum tamai nagahe vidyathmaka namaya. Nayage vidyathmaka namaya dannada kawuru hari? E wage nayage vidyathmaka namaya? Raja. Mokada? Ewunna. Kiyanna asara?
hari naja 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 tamai na naja vidyatmaka name v wala dannada v wala vidyatmaka name v v කරුවේ දන්නවද වී වල විද්‍යාත්මක නාමය දන්නද කවුරු තිමාය දන්නද වී වල විද්‍යාත්මක නාමය හොරයිසා සැටයිවා සැටිවා කියලා තියෙනවා හොරයිසා සැටිවා හරි සැටයිවා මගලිට ඔය වගේ හැම සතෙකුටම හැම මේ ජීවියෙකුටම විද්‍යාත්මක නාමයක් තියෙනවා දැන් අපි දැන් පිටරට ගිහිල්ලා අපේ නම් කියවට තමයි දැන් බල්ලා කියවට ඒක ඇත්තිය දන්නේ නෑ මේ යාලේ විද්‍යා කැනිස් ෆැමිලි ඉරිස් වගේ හරි ඩෝ ඩොමෙස්ටිකා නම් මතක නෑ දෙකේ ඒ වගේ හැම සතෙකුටම විද්‍යාත්මක නමක් තියෙනවා හැම ශාකයකටම විද්‍යාත්මක නමකුත් තියෙනවා පොල් ගහේ නම විකොකොස් නොසිපෙරා වගේ මතක විදියට පොල් ගහේ විද්‍යාත්මක නාමය කොකොස් නොසිපෙරා වගේ මතක ඒ වගේ හැම ශාකයකටම සහ සතෙකුටම විද්‍යාත්මක නාමයක් තියෙනවා. දැන් ඔයාලා මෙතන අර ගැල්ලුස් ලපායෙට්ටි කියන එකට බය වුණා නේද? ඒක වලිකුලගේ විද්‍යාත්මක නාමයක්. හරි. හෝමෝ සාපියන්ස් කියලා කියන්නේ මිනිසාගේ විද්‍යාත්මක නාමයක්. නායක නාගහ විද්‍යාත්මක නාමය මෙසුවා නාගස්සාරය. වදවල විද්‍යාත්මක හිබිකස් හිබිස්කස් රොසසිනෙන්සිස්. ඒ වගේ ලැටින් වලින් තමයි ගොඩක් එනවා තියෙන්නේ. ඒක ඔයාලා සමහර තේරෙන්නේ නැති වෙයි. තේරෙන්නේ කියන්නේ මේ උච්චාරණේ පොඩ්ඩක් අම තේරෙන්නේ නැද්ද කියන්නේ උච්චාරණේ පොඩ්ඩක් අමාරුයි මොකද ලැටින් ලැටින් භාෂාවෙන් තමයි ගොඩක් නම් තියෙන්නේ ඉංග්‍රීසි වලින් තමයි ලියන්නේ මේ විදිහට හෝමෝ හරි එහෙනම් මේ පේපර් එක අපි ඉච්චරයි කතා කරන්න තියෙන්නේ අපි ඊළඟට යන 13 වෙනි එකටත් යන්නේ 13 වෙනි එක වල කරලා තියෙන්නේ හරි බලමු අපි වෙලාව තියෙනකන් අපි ඒක සාකච්ඡා කරමු මේ දවස්සේ අපි මේක ඒ සම්පූර්ණ සාකච්ඡා කරන්න බෑම තනි දවස්සේ මේක ඉතුරු ටික බලමු තව වෙනාලි 20ක් විතර තියෙනවා නේ හරි කෘතිම පරිසරය හා හරිත සංකල්ප හැම පේපර් එකම කරන්න දැන් ඊළඟට අනිත් දවස්සේ 10 14 15 16 තුනක් කරලා තියන්න. එතකොට 14 වෙනකම් ඔයාලා දැන් කරන්න පුළුවන්. මම පේපර්ස් දාලා තියෙන 14 වෙනකම්. ඒක print out අරගෙන එක දවස් print out ගන්න දෙ ටිකේම අරගෙන හතර දෙකක් කර. හරි ඊළඟ 13 නම් කාබනික පොහොර වන්නේ මොනවාද මේ දවස්වල හරි ජනප්‍රිය වචන කාබනික පොහොර කියන්නේ මොකක්ද කාබනික කොම්පෝස්ට් කොම්පෝස්ට් යූරියා කියන්නේ රසායනික පොහොරක් මේක නයිට්‍රජන් අඩංගු පොහොරක් යූරියා හරි යූරියා NHCO මතක නැහැ NH2 වගේ මතක සූත්‍රය කොහොමත් මේ නයිට්‍රජන් අඩංගු පොහොරක් තමයි යූරියා සුපර් ෆොස්ෆේට් ෆොස්ෆරස් අඩංගු පොහොරක් පොටෑසියම් සල්ෆේට් පොටෑසියම් සල්ෆ ඔක්සිජන් අඩංගු පොහොරක් එතකොට ෆොස්ෆේට් ෆොස්ෆරස් සහ ඔක්සිජන් අඩංගු පොහොරක් යූරියා නයිට්‍රජන් අඩංගු පොහොරක් කොම්පෝස්ට් කියන්නේ ශාක ද්‍රව්‍ය නේද දිරාපත් කරලා හදාගන්න පොහොරක් මේ දවස්වල අපේ පැත්තේ මිනිස්සු ගොඩාක් කොම්පෝස්ට් හදනවායි මේ අපිත් දාලා දෙන ටක් ඒ අයි කුඹුරු දැන් කුඹුරු වලට රසායනික පොහොර දෙන්නේ නැහැ කොම්පෝස්ට් හදන්න කියලා කිව්වොත් ඉතින් හදනවා මිනිස්සු මේ ව්‍යාපාර විදියට කොම්පෝස්ට් කරන අයත් ඉන්නවා ඒ කියන්නේ එයාලා කරන්නේ ඔය ශාක කොටස් කිහිපයක කඳන් එතකොට ඔය වැව් වල තියෙනවා ජපන් ජබර කියලා අහලා දෙනවද නැහැ ජපන් ජබර වැව් වල තියෙනවා සැල්වීනියා වගේ ඒව අරගෙන ඒවා සුද්ධ ජීවී ක්‍රියාකාරීත්වයට කාලයක් වහලා තියෙනවා වහලා තියලා ඒවා කුඩු කරලා ඊට පස්සේ කුඩු කරේ නැත්නම් වහලා තිබ්බම කාලයක් ඒ කුඩු බඩටපත් වෙනවා කළු කුඩු කළු පාට කුඩු ඒ මොකද කරන්නේ බැක්ටීරියා බිලීර වගේ අය ඒව මත ක්‍රියා කරලා ඒව කුඩා ද්‍රව්‍යවලට පත් කරනවා නේද දැන් මේ ශාකවල දන්න ශාකයක් වැඩෙන්න මූලද්‍රව්‍ය කීයක් ඕනද කියලා මට කියන්න ඔයාලා දන්නවනේ අපි
අපි හැදෙන්න මූලද්‍රව්‍ය කීයක් ඕනද? දන්නවද? ඉමය දන්නවද? අපි අපි හැදෙන්න මිනිසා නැත්නම් සතෙක් නිර්මාණය වෙන්න මූලද්‍රව්‍ය කීයක් ඕනද? මම කෙනෙක් නෙමෙයි අහුවේ හැමෝම කියන්න දන්නේ කෙනෙක් කියන්න. විස්තිපහක් විතර ඕන. අපි අපි හැදෙන්න මූලද්‍රව්‍ය 25ක් විතර ඕන. ශාකයක් හැදෙන්න මූලද්‍රව්‍ය කීයක් ඕනද? කවුරු හරි දන්නවද? සතෙක් හැදෙන්න නැත්නම් අපි හැදෙන්න මූලද්‍රව්‍ය 25ක්. ප්‍රධානේව 3යි නෙමෙයි ප්‍රධානේව 4ක් තියෙනවා. මං අහන්නේ ප්‍රධාන 4 නෙමෙයි. ඔක්කොම කීයක් විතර ඕනද කියලා දැනගෙන ඉන්න හොඳයි ඒක. ඒ වගේ විවිධ ප්‍රශ්න වැඩසටහන් එහෙම යනවා නේද? ඒකට උත්තර දෙන්න. නෑ නෑ 17යි. මේ ශාක වලට ගොඩක් ඕන වෙන මූලද්‍රව්‍ය තියෙන්නේ 17යි. ජීවීන්ට මිනිස්සුන්ට අනෙක් සත්තු හැදෙන්න 25ක් ඕන නේද? එතකොට දැන් ওই 17 තමයි අපි දෙන්නේ විවිධ ආකාරයකට. දැන් ওই 17ෙන් ওই 17 ඔය වර්ග කරනවා. ශුද්ධ මූලද්‍රව්‍ය මහා මූලද්‍රව්‍ය කියලා. ඒවා අපි ශාක වලට දෙන්න ඕන ශාකේ වැඩෙන්ද නැහ පොහොර විදියට දෙන්නේ ඒවා තමයි තේරුණාද පොහොර විදියට දෙන්නේ ඔය ගොඩ ඒ සුත්‍ර මූල ද්‍රව්‍ය සහ මහා මූල ද්‍රව්‍ය අපි දෙනවා පොහොර විදියට හරි ඒක මම දැනගන්න කිව්වේ ඊළඟට දැනට භාවිත වෙන දැනට භාවිත ඉතා කාර්යක්ෂම හා සූක්ෂම ජල සම්පාදන ක්‍රමය මොකද්ද ජල බිඳු සැපින්ද මොකද්ද बिंदु जल सपेमेंट बिंदु बिंदु हानि जल हानि आम शाखे सूक्ष्म जल संपादन क्रम හරිත ශාක පරිසරය පිරිසිදු කරා. එම ප්‍රකාශයට වඩාත්ම හොඳින් ගැළපෙන ප්‍රකාශය මොකක්ද? ජෛව ප්‍රතික්‍රමණය. අනික ජෛව ප්‍රතික්‍රමණය. මම දෙන්නේ කපාරේ වෙන්නේ නැහොනේ. ආසරක් කියන්නේ ඔක්සිජන් ඒ ආරගෙන ප්‍රභා සංශ්ලේෂණයෙන් ආහාර නිපදවල ඔක්සිජන් එළියට දානවා. ඒකෙන් පරිසරය පිරිසුදු වෙනවා නේ. වඩාත් ගැළපෙන්නේ මෙතනින් ප්‍රභා සංශ්ලේෂණය. හරි නේද? වැරදුනාට කමන්නේ කරන්ද? උත්තර දෙන්න බලන්නත් එපා මම බයින්නේ නැහැ කවදාවත්. වැරදුනා කියලා බයින්නේ නැහැ උත්තර දෙන්න වැරදෙන්න පුළුවන්. ඒක මටත් වැරදිනවන්නේ මමත් අය. මහලු කෙනෙක් නෙමෙයි මටත් වැරදෙන්න පුළුවන්. නේ අපි ඔක්කොම අපි හොයාගත්තු වන්නේ නෙමෙයි මේකක්වත්. මේවා මේ විද්‍යාඥ පරීක්ෂණ කරලා ඒවා මහතින් හොයාගත්තෝ ඒවා අපි ඉගෙන ගන්නවා පාඩම් කර ගන්නවා. මේ අපි හොයාගන්න අපිට හොයාගන්න පුළුවන් මතක තියාගන්න. ඔයත් ඔයාටත් මොනවා හරි හොයා ගැනීමක් කරන්න පුළුවන්. ඔයාලා දන්නවද මේ ළඟදී අර අර මේ අර ගිරවුන්ගේ ෆොටෝ එකක් මේ ගහලා ඒක ලෝකෙ එක උනේ. දන්නවද ඒක? ඔව් සර්. ඔයාලා දන්නවද ඒකක් තියෙන්නේ? ඒ පවුල ගැන දන්නවද අතරතුර? ඒ පවුල ගැන දන්නවද අතරතුර? කියන්න දන්නවද කියන්න පොඩ්ඩක්? දන්න කෙනෙක් වයින් එකක් කියන්න. මට ඇහෙන්නේ නැහැ මායා කියන්නේ. ඉස්කෝලේ යනවා බලලා. ඔව් ඒකට ඉස්කෝලේ යන්නේ නැහැ. ඒකට ඉස්කෝලේ යන්නේ නැහැ. ඒකට කී ගෙදර තාත්තා සහ අම්මා ඉස්සරේ ගුරුවරයාලු. දැන් නම්
අයින් වෙලා කියනවා මේ එයාලා ගෙදර තමයි ඉගෙන ගන්න මේ එයාලා දවස් ජාතක මේ ස්වාධීන රූපන ටෙලිවිෂන් ඉස්කෝලේ කියන වැඩසටහනට ආවා සර්පය ගෙදර මේ ඒ තාත්ත පරිශකේ විද්‍යාත්මක තමයි දෙකක හොයනවා ඉතින් හොඳයි නේ බන්න අර තර ෆොටෝ එක මාන ලස්සනක් නේ එයාලා එයාලේ පරණ පුවක් ගහක් තිබිලා තියෙනවා ඒ පරණ පුවක් ගහේ එයාලා ඒක කපලා අයින් කරලා නැහැ ඒ පරණ පුවක් ගහේමම තියලා ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ ඒක ඇවිල්ලා ගිරව් මේ සත්තු කොට්ටෝරු දෙන හදලා ඊට පස්සේ අර ගිරව් වගේක් විතර දාලා ඒකෙන් තමයි අර ගිරව් රට ඇදලා එයා ෆොටෝ එකේ එයාට ලොකු මුදලකුත් හම්බෙන්න ඇති ඔය චිත්‍ර තරයි කියන්නේ චිත්‍ර නෙමෙයි ෆොටෝ නේ ලෝකේ ෆොටෝ ඒ වගේ දිනන එක්ස්පිරිෂන් එක ඉතින් ඔයා එයාට පොඩි විද්‍යාඥයෙක් බලන්න ඕනේ ඒ වගේ එයාලා ලෝකේ දැන් ඔය ගොඩක් විද්‍යාඥය ඉස්සරින්ට විද්‍යාඥ ඉස්කෝලේ ගියේ නැති අය සමහරුනේ ඉතින් ඉස්කෝලේ යනවා කියලා නෙමෙයි කියන්නේ ඕලෙම ඕනෙත් නැහැ ඉගෙන ගන්නවා නම්. ඉතින් වෙන පොත්පත් කියවලා මේ ගොඩක් දේවල් හොයන්න පුළුවන්. ඔයාලා පොතේ තියෙන එක විතරක් බලන්නත් එපා. ඉතින් පොතේ තියෙන ඉස්සල පාඩම් කරන්න හැබැයි. පොතේ තියෙන පාඩම් කරන්න නැතුව වෙන පොත් කියලා වැඩකුත් නැහැ. පොතේ තියෙනවා පාඩම් කරලා තව වෙලාවක් තියෙනවා නම් අමතර පොත්පත් බලන්න. අමතර කරුණු හොයන්න දැන් ඉන්ටර්නෙට් එකේ ඕනතරම් තියෙනවා තොරතුරු බලන්න පුළුවන්. ඔය මේ වීඩියෝස් විද්‍යාව බලනවා නම් විද්‍යාව ගොඩාක් තොරතුරු තියෙනවා හැබැයි. ඉතින් ඒ වගේ මේ විවිධ පරිශන කරන්නත් පුළුවන් විවිධ සත්තු පිළිබඳ අර වගේ හොඳ කැමරාවක් තියෙනවා නේ ඒ හොඳ කැමරාවක් නම් හොඳයි නේ ප්‍රයෝජනවත් නේද අපි නැත්තම් ෆෝන් එකෙන් කැමරාවෙන් හරි කවන්නේ ෆොටෝ එකක් හොඳ සත්තුන්ගේ එකක් අහුනොත් ගන්න එකක් ගන්න අරගෙන පින්තූර එකක් හදාගන්න නේ පාර ගොඩක් පරිශකක ළඟ තියෙනවා එයාලගේ තොරතුරු කියන්නේ ගොඩක් පොඩි පින්තූර වීඩියෝස් තියෙනවා අර සාම්ප්‍රදායික ඉගෙන ගැනීමට අම වෙනස් කළා එයා ටිකක් ඉතින් වෙනස් කළා යන්නේ ලෝකයට හොඳයි ඒකලත් ඉස්සරහට යන්න පුළුවන් ලෝකේ ඉස්සරහට කියන්නේ ඉතින් හොඳ රැකියාවකට රැකියාව කියන්නේ ඔය වගේ හොඳ දැන් ඔය වගේ අර යෝහානි ද කවුද කෙනෙක් නනේ දැන් ලෝකේ යාට සල්ලි ගොඩාක් හම්බෙනව නේද දැන් සාමාන්‍ය අපි තවදා ගොඩාක් සල්ලි හම්බෙන එක නේ ඒක එක පන්න පොඩි නේ එක සින්දුවකින් නේ හැබැයි යා සින්දුව කියලා දෙනවා ඉස්සෙල්ලා මන්ට අර වෙනස් වෙන ජීවිතේද නේ හරි ඒවත් නිකන් දැනගන්න නේ හරි ළඟට අකාබනික පොහොර යෙදීමේ අවශ්‍යයක් මොකද්ද අකාබනික කියන්නේ මේ ඔය රසායනික පොහොර කියන එක හරිද කාබනික පොහොර කියන්නේ කම්පෝස්ට් වගේවා අකාබනික කියන්නේ රසායනික පොහොර ඒක මතක තියාගන්න. මොකද්ද මේකෙන් අවශ්‍ය කියන්න පුළුවන් උත්තරේ මොකද්ද? වගාවට හිතකර සුචි ජීවීන් ගැඩවිලුන් වැනි ජීවීන් විනාශ වීම. ඔව් මේ රසායනික පොහොරින්ද මේ පස්සේ වීහ වැඩි දියුණු වෙන්නේ නැහැ. පස්සේ පාංශු ජලය හොඳින් රඳා තියෙන්නේ නැහැ. කාබනික පොහොරෙන් තමයි ජලය හොඳට රඳලා තියෙන්නේ. වගාවට හිතකර ජීවීන් විනාශ වෙන්න පුළුවන්. මොකද අර රසායනික පොහොරවල විවිධ රසායන ද්‍රව්‍ය දෙන ඒවා සමහර සත්තුන්ට ඒවා මේ අහිතකර වෙන්න පුළුවන්. එතකොට මරණවන්නේ. උත්තරේ අවාසිය 3. ඊළඟ එක. පරිබෝධ මර්ධනය සඳහා යොදාගත හැකි ශාක වර්ගයන් මේ. මොකද්ද? පලිබෝධ මර්ධනය සඳහා යොදාගත හැකි ශාක වර්ගය මොකක්ද? දහස් පෙට්ටිය. මොකක්ද? ඔව් දහස් පෙට්ටිය. ඔව් දහස් පෙට්ටිය ඒ වගේ එන සුවඳට ගඳ ඒ කියන්නේ සර ඒ වගේ එන මේ ගන්ධය කියලා ගන්ධය කියපම ගඳ සුවඳ දෙකටම. ගන්ධය කියපම ගඳ එක කෙනෙකුට ගඳ වෙන්න පුළුවන් එක කෙනෙකුට සුවඳ වෙන්න පුළුවන් නේ. ඒ සරට ඒ ගඳ ඒ ගන්ධයට මේ සමහර ජීවීන් යන්නේ නැහැ එතනට නේ. එතන අපි දැන් වගාව තියෙන තැනක අපි ගමු මාසයි වගාවක් තියෙන තැනක දාස්පිතේ හදන්න පුළුවන් තැනින් තමයි නේ පලිබෝධ මර්ධනය සඳහා පලිබෝධ කියුවම වර්ග දෙක මෙතන ලියා ගන්න ඕන පලිබෝධ වර්ග දෙකක් තියෙනවා මොනවාද ශාක පලිබෝධ කෘමි පලිබෝධ ශාක පලිබෝධ කියන්නේ වල් පැල ඇති වගේ ඒවා හරිද කෘමි පලිබෝධ කියන්නේ කෘමි සත්තු වගාවට හානි කරන කෘමි සත්තු පළතුරු මැස්සා ඒ වගේ අය හරිද මෙතන පරිබෝධ මර්ධනය සඳහා යොදාගත හැකි ශාක වර්ගය 16. කොම්පෝස්ට් නිපදවීමට සුදුසුම ද්‍රව්‍යය මොකක්ද? කොම්. ඔව්. කෘත්‍රිම මේවා නිකේ ඔක්කොම කෘත්‍රිමයි නේ.
ගොන් ඊළඟට ස්වාභාවික පරිසරයක සිදුවන හානිය අවමවන ආකාරයට එසේ නැතහොත් හානි නොවනසේ භාණ්ඩ හා සේවා පවත්වා ගන්න යාම මොකද්ද මේ උත්තරේ මොකද්ද හරිත සංකල්පය නේ හරිත සංකල්පය තමයි ස්වාභාවික පරිසර දන හානිය අවම වන විදිහට භාණ්ඩ හා සේවා පවත්වා ගන්න යන්නේ කරන දේ හරිත සංකල්පය දෙක පුද්ගලයන්ගේ ක්‍රියාකලාපය තුලින් වර්ෂයක් තුළදී වායුවට මුදාන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය මොකක්ද ඒකට කියන්නේ කාබන් පිය සටහන කාබන් පිය සටහන පුද්ගලික ක්‍රියාකලාපයක් තුළින් වර්ෂයක් තුළදී වායුගෝලයට උදාහරණ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය දි කියන්නේ මතක තියාගන්න. කාබන් පිය සටහන. ඊළඟට හරිතාගාර වායුවක් ලෙස සැලකෙන්නේ මොකද්ද? මීතේන්. මීතේන්. තව අනිත් එක මීතේන් ඔව් සමහර කියන්නේම නැතු ඉන්නවා සමහරු දෙන්නේ තොන්දනේ කියනවා හරිතාගාර වායු මෙන්න මේවා හරිතාගාර වායු හරි ඔය 11 දි ඉගෙන ගන්න 11 අවසන් පාඩම හරිතාගාර වායු කාබන් ඩයොක්සයිඩ් කියන්නේ හරිතාගාර වායුව සල්ෆර් ඩයොක්සයිඩ් කියන්නේ හරිතාගාර වායුව නයිට්‍රජන් වල ඔක්සයිඩ් ඒ කියන්නේ නයිට්‍රික් ඔක්සයිඩ් නයිට්‍රජන් ඩයොක්සයිඩ් ඒවත් හරිතාගාර වායු මෙතේන් මෙතේන් CH4 වලිගෙන තියෙනවා මෙතේන් හරිතාගාර වායුව. තව ක්ලෝරෝෆ්ලෝරෝකාබන් CFC කියන්නේ ඒක ලියාගන්න එකත් හරිතාගාර වායුව. ජල වාෂ්පත් හරිතාගාර වායුවක් වෙනවා. හරිද? දැන් මෙතන ඔයාලෙන් අහනවා ඒ මං 11 පොතෙන් කිව්වේ වලට. හරි ඔයාලට දීලා තියෙනවා මෙතන මේ නයිට්‍රස් ඔක්සයිඩ් මෙතන හරිතාගාර රිමෝච් හරිතාගාර වායුවක් විදිහට කාබන් ඩයොක්සයිඩ් ගන්න පුළුවන් මම තමයි කිව්වනේ අතන. ඔව් කාබන් ඩයොක්සයිඩ් තමයි ඉස්සෙල්ලම කිව්වේ නේ. ඔව් හරි. ඒ වගේම වායුවක් ලෙස සැලකෙන්නේ. මෙතන තියෙන ඒවායින් එතකොට මෙතේන් හරි. මෙතේන් හරි. නයිට්‍රජන් ගන්න බෑ මෙතේන් හරි. අර පොඩ්ඩක් දෙන්න.
හරියන්නේ සෝරි මේ මේ මොකද්ද මේ හරිතාගාර වායුවක් ලෙස සැලකෙන්නේ මොකද්ද වල ගැහුවේ මෙතන මේ මෙතෙන් තමයි එන්නේ මීතෙන් කියලා කියන්නේ මෙතෙන් වලටම තමයි හරි මෙතන උත්තරේ නම් මේ මේක මම අර කිව්වේ තව හරිතාගාර වායුව තියෙනවා කාබන් ඩයොක්සයිඩ් සල්ෆර් ඩයොක්සයිඩ් නයිට්‍රජන් වල ඩයොක්සයිඩ් නේද මෙතන නයිට්‍රජන් විතරක් නේ තියෙන්නේ ඒකට ගහන්න බෑ නයිට්‍රජන් විතරක් තිබ්බට බෑ හරිද නයිට්‍රික් ඔක්සයිඩ් කියන්නේ Nitrogen dioxide hari nitric oxide NO hari NO2 hari වෙන්න ඕන. දැන් මෙතන N විතරනේ තියෙන nitrogen කියව N2. ඒක වැරදි. Hydrogen fluoride කියන්නේ HCl. නේ HCl හරිතාගාර වායුවක් නෙමෙයි. උත්තරේ එන්නේ මෙතෙන්. ඊළඟට කාබන් උදාහරණයම වැඩි වශයෙන් සිදුවන ක්‍රියාවලිය. ආ මොකද්ද? වාහනයේදී ඔව් මෙතන දීලා තියෙන උත්තරය අනුව ව්‍යායාම කිරීමේදී නෙමෙයි ප්‍රවාහනයේදී තමයි වාහනවල ඉන්ධන දහනයෙන් තමයි වැඩිපුරම කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා සහ කර්මාන්තශාලාවල පිට වෙනවා ප්‍රවාහනයේදී හරි ඔන්න පළවෙනි කොටස නම් හරි දෙවෙනි කොටස අපිට අද වෙලා මදි වෙයි දෙවෙනි කොටස අපි එන අනිත් දවසේ කතා කරමු හරිද ඔයාලා මේක ලියලා නැත්නම් කවුරු හරි මම හිතන හැමෝම ලියලා ඇති කියලා හැබැයි මෙහෙමයි ළමයි තමන් වැඩ කරන්නේ නැතුව ඉතින් ලකුණු වැඩි වෙන්නේ නැහැ දැන් මගේ හරි කාර්යයට පණ ගියා කියලා ලකුණු වැඩි වෙන්නේ නැහැ නේ තමන් වැඩ කරන්න ඕන පාඩම් කරන්න ඕන මේ වගේ පේපර් අරගෙන ඒවා ලියන්න ඕන එතකොට මේවා ලිවීමේ හැකියාව එනවා එතකොට මේ ප්‍රශ්න දැන් මම පේපර් මේ වෙනකොට දැන් ගොඩාක් කතා කරලා තියෙනවා ඇත්තටම මම හිතන්නේ මම වෙන්නදී මේනේ වැඩිම පේපර් ප්‍රමාණය කතා කරලා තියෙනවා ඔයාලා බලන්න ඔයාලා පන්තිවල ඔච්චර පේපර් වල ඔය ඉස්සර ගියු පන්තිවල කතා කරලා තියෙනවද නැහැ නේ මම හිතන්නේ ඔච්චර පේපර් මම වර වාර විභාග පේපර් කතා කරලා තියෙනවා ඉතින් මම සිලබස් එකක් ඉවර කරලා තියෙනවා ඊට අමතරව නේ මේ සිලබස් එක ඉවර කරලා තමයි අපි පේපර් කරේ ගොඩක් දැන් අපි තව පාඩම් දෙකයි තියෙන්නේ අපිට මේ දෙක ඉවරලත් මම සම්පූර්ණ තුන්වෙනි වාර පරීක්ෂණ පේපර් කීපයකුත් අපි ඒ තියෙන කාලය අනුව කරනවා හරි අපි එනවා ලබන සති හම්බ වෙනවා මොනවා ප්‍රශ්නයක් තියෙනවද නෑ සර් තේරුණාද මේ කරපු ටිකද හොඳයි නේද ඒක කරන්නේ හොඳයි නේද ඉමායන ඉමායන විතරක් නෙමෙයි අනික් කැට් කියන්නේ පසන්නය හොඳයි පසන්නය කතා කරනවා ඉමායන කතා කරනවා නුවන්ය ගිෂායි කතා කරනවා නේද මට හැමෝම කතා කරන්නේ ඉතින් හරි එහෙනම් පිරිමේම කතා කරනවා අවුල නැහැ යස්සද අපි කොහොම හරි අර මං අර වගේ ෆොටෝග්‍රාෆර් කෙනෙක්ට දෙන්න පුළුවන් නම් ෆොටෝග්‍රාෆර් කියන්නේ හැම කෙනෙක්ටම පුළුවන් නම් නේද හොඳ අර වගේ විශේෂ සත්තුන්ගේ ශාකවල ෆොටෝ අරගෙන පොතක් වගේ හදන්න ලස්සන. අපි එන. ඒතර වල කවදා හරි වට ඒක කවදා හරි කියනවා අපේ ඉදිරිපත් කරන්න පුළුවන් මොකටද වැඩ සරහන වලට නේ. හරි අපි එන ආයතනයක් හම්බුනේ. ලබනවා තියනේ. ආයෙවම නේද. පේපර් කරන්න අර දාලා තියෙන පේපර් කරන්න. මම ටියුට් එකක් දාන්න උත්සාහ කරනවා. හරිදනොත් අපි ලියන පොතේ හරි ලියලා කතා කරනවා මේ සරහන පොතේ හරි මම ටියුට් එක පොඩ්ඩක් හදන්න ප්‍රමාද වුණොත් පාඩම දහට වෙනි පාඩමේ ප්‍රමාණයක් කරනවා හරි ආයුබෝවන් කියලා කියවනේ ආයුබෝවන් සර් ගුඩ් නයිට් සර් තැන්ක් යූ සර්